තමන්සලා අපි කවුරුත් දන්නවා දමෙන් සතර කිව්වා වගේම පෞගේ කාලේ අපි රට පුරාම ජාතික ජන බලවේගයේ ආසන සම්මුළු පවත්වමින් ඒ ආසන වලට නායකත්වයන් තෝරාපත් කරමින් ආවා. ඉතින් කෑගල් දිස්ත්‍රික්කෙත් අපි සියලු මාසන වලට මේ සම්මුළු තියලා නායක මණ්ඩල හඳුන්වා දීලා අද කෑගල් දිස්ත්‍රික්කයේ අවසාන ආසන සම්මුළු තමයි අද මේ පවත්වන්නේ. නිසා අපිට ලැබෙන වස්ත්‍ර ඉඳලා आसन समल पवत्तलवसन हेम आसन एक नायक तेनो एक अत्ल बंद मेरा विनस्क्री में गमन आरंभ करना पुल दमी कवरुद्धानो तव दवस दिख कि अपीट दिदास विस्तूने अवृद्धनीमेला दिदास विशियातरे अलु तवृद्ध के दामान्य मुखदेन अवृद्ध आम अपेल अवृद्ध अलु फलवेन्दट किति कुयागान मे पारे कत्ति का अमारु गति अतीन गिरीपत् मंगे लून मिल सक लून गिनी गणंगला दंग आहन गिन लंग दी लून कैव लून की आहन गिन नतिन सा अमारु इंत इन इलाट अभी कवृद्धनो अपे जनता पुरुद हेमदाम अवृद्ध लभन को हेमोटम शुभाल शुभ पतन एमने शुभ पतन हेबाई अभी को शुभत्वा हेम अवृद्धकम कवदाकट अपीट पुद जनतावट एकम अवृद्धक्वत सुबहुने हेमदाम अवृद्ध सुबहुने का हेमदाम अवृद्ध सुबहुने महेंद्र राजपक्ष राम विक्रम सिंह अट एगोलता में सुबहुने जनतावट सुबहुने अपीत अवृद्ध एक्तपाकट पसदे अपीट एक्तन अवृत्त शुभकर गोना अवस्थव कविल तीन शुभकर गोना बेग करण बेम के शुभ पेतुंगोलिंग करे शुभपत एस एम एस गाल मूट हम शुभपत हरियाणे शुभ शुभ कर मेदी नोन गमती एक लबण वृद्धे विश्वात्र वृद्धे अभीट मे अंदर युगे निमा कर वसर हेत्ता हिस्से अभी दुख पिंदो मे दुख निमा कर मे खेदवाचक पराजय बात कर अभी हेमोटम सतुटन पुल अनागत निर्माण गिरी मे अवस्ताव वबटाबटे तीन सा अभी वोट शुभभतनो इलांग अलुत वृद्धि अभी ओखमेकूम एकतुला रोधबंदिमो रोधबंदला लबन वृद्ध जयग्रहण मालिमावे आंडोला लबन वृद्ध शुभालुत वृद्ध बोट पत्कर अभी आराधना कर सी इट बस अब बोलवांग अलुट खदान अभी ओकोट मुखद काटकन बे लबन वृद्धि अब चंदती अभी सऊद पड़ी सखी आगता दीन ओट रही चंदी मुखर गेम गालमकान बे सौद सौदरी मुखद रही करा पुलवन देवल तीनो बेरे देवल तीनो इन सा जनाधिपति लीन इक व्यवस्था दवगल के पलात्पा चंद दिब्बे कल दिन के अपरटे तीनो महाजन नियोत्यान तोरा पत्कर चंद वर्ग हतरा एक पलात्पालन चंद पलात्पालन आयतन देख पला सभा पार्लमेंट जनाधिपति हतर नीति ओके पलात्पालन आयतन वल्ट चंद नेतु मंत्रीवर नेतु एक विस्तर कर लीनो व्यवस्था एक मे जनाधिपति दुर्काल लबन शिशियातरे तब दवा दिखत नवंबर मस दास वेदीवर वे पहाल वटी वर ऐना अलुजनाधिपति पत्किरी मे चंद इट मसकट कलिंग अक्टोबर पहाल अक्टोबर पहालवट कलिंग सेप्टेंबर पहालवट पस ऐना शनसुहदावगती अंटू मुखदेन अब अनिवार्य अक्टोबर मस पटांगण कोट मैंने फल शनसुहदावक अनिवार्य चंदे बुलवं कमती तो चंद निदान चंद बेड पटांगण नैनो इट मस देख मार अगुस्तुन चंद बेड पटांगण नैनो रणिल विक्रम सिंह करा पुराने लबन वृद्धि आगोस्तुन अभी ओख जनाधिपति चंद बेडतमो तव कथावाक्यन महचंद तीन महामतिवर तीन इट कलिंग महामतिवर व्यवस्थावेताम व्यवस्था महामतिवर दिदास विशिपहृद्धि अब जनाधिपतिवर अट ओण मे पार्लमेंट श्रोहरला जन महाचंद कलिंती पूर्व ती एक प्रश्न कूतने वे अपट होने मुकाद अपीट होने अभी बलंग मुकाद आंडु मारु करना चंद सापी एगोला अभियो करना जनाधिपति कोहमत्ती
महाचंदे आ महाचंदे अरगने मोन चंदे अरगनावा कवदगनावा ඒ ජන්දෙන් මේ දුෂ්ට පාලනය පරාජය පත් කරලා ජනතාවගේ ආණ්ඩුව හදන්න අපේ රටේ ජනතාව සූදානම් කියන එක අපි ඒගොල්ලන්ට කියනවා. එනිසා එන්නේ මොන ඡන්දයක්ද කියන එක අපට අදාළ නැහැ. හැබැයි අපි ලෑස්ති වෙනවා ව්‍යවස්ථාවට අනුව තියෙන ජනාධිපතිතුමා ජනාධිපතිවරණේ ඉස්සරහට යන්න. දැන් තමුන්නාස්ලා අපි ඔක්කොම එකතු වෙලා මේ රටේ සිංහල දෙමළ මුස්ලිම් බර්ග මැලේ සියලු ජනතාව බෞද්ධ හින්දු ක්‍රිස්තියානි කතෝලික ඉස්ලාම් මේ සියලු ජනතාව එකතු වෙලා අලුත් ආණ්ඩුවක් හදන්න ඕනේ අය ඔබට අපට අලුත් පාලනයක් ඕනේ අය මහින්ද රාජපක්ෂලා වගේ තනතුරු ටික බදාගෙන කකා බිපි ඉන්නද නැහැ මෙරට හදන්න ඕන මේ රටේ තවදුරටත් අපේ රටේ ජනතාවට ජීවත් වෙන්න බෑ ලබන අවුරුද්ද ගත කරන්න කොහොමද කියලා හිතුවමත් ඇඟ හිතල වෙන්නේ ජීවත් වෙන්න අමාරුයි ඇයි අපි ජීවත් වෙන්නේ වට්ටපු රටක විනාශ කරපු රටක අපි ජීවත් වෙන්නේ जनता व चांदी पत्कर पालकियो रट हदन भारगत पालकियो विसी बंकोलोत्कू रटक अभी जीवत्ते तम असल वृद्ध अपेट बंकोलो बंकोलोत्कल की कऊदे अपिने क्यूवे अपित कीटिया नम ते गणंगे कऊद क्यूवे पौकी और वृद्धे महाबैंक अधिपति वरियातम क्यूवे लंका बंकोलोत्त नायकवन बैंक सदन अवृद्धर वेड़ी का गत्तु नय गिवन तुव නයක් නයගත්තු රටවලට පොල්ල දීපු රටක් මේක පොලු කාර්ය ගත්තු නෑ ගෙවන්නේ රට බංකොලොත් කියලා ප්‍රකාශයපත් කරා එනිසා බංකොලොත් කරපු රටක් මේක කවුද බංකොලොත් කරේ අපේ ජනතාවද නෑ තමුන්නාන්සල ගොවිතැන් කරා රජයේ සේවය කරා වෙන වෙන කර්මාන්ත කරා ව්‍යාපාර කරා අපේ ජනතාව වතු වතු ක්ෂේත්‍රයේ වැඩ කරපු අපේ ජනතාව මේ රට කීයක් කර උපයන්න මහන්සි වුණා මේ කවුද බංකොලොත් කරේ बंकलोत् मेरा बारगत् महिंद राजपक्ष रणिल विक्रम सिंघल एक्स जातक पक्षे काल श्रीलंका पक्षे मे पालक खंड अभी विनाश करारगन गिया रट संपत्ति वीक् रट वेट रट नायकरा रट बंकलोत् दीप ते मेक तेरूंगण पड़ी उदाहरण की पेकिंग अभी तेरूंगा तो हम कद अभी मित्र स्थल इन्े यम तेरूंगण नो न उद्य सह गमट गि मे कथा क्या दिन नोनाय अनेट बुधन अपे रट मेम बंकोलोत्ते नो रटक नवे सहोद्र की वे मैं कैगल दृष्टि के नहीं तक कैगल दृष्टि के मनोद अडू जनता हों जीवत्ते हों पिसर तीनो लसन तीनो वतु वगवन करण पुलं ते वगव करण पुलं नहीं तो ये वगवन करण पुलं कम तीनो बी वगव करण पुलं कम तीनो भोगल पतल तीनो कर्मांत करण पुलं व्यापार करण पुलवां मुदल लिपि मार्ग उड़क तीन है भाई उनाट अभी दुप्पत दुप्पत तूने दुप्पत तूने मैं पहुगे काले पालने करो पालने वरत एदा समसी हतलिस सटे लंकाव निदास लबन कोट सुद्धांगे अभी निदास लबन कोट लंकाव लोकेट सत पहाकवात नाय थी बुनने अभी नाय नदी आतिया हतलिस अटे एदा समसी पनावे ने कुरुत लंकाव नाय उन्ना काट रखा मंगहला तीनो एकाले एंगलंते अयवय पियोगन बेरुवेच्च वेलावक එදා සම්සේ පණය කාලේ ලංකාව එංගලන්තයට පවුම් වලින් අතමාරුවක් දුන්නා කියලා. එහෙම සංචිතයක් අපි ගාව තිබ්බා. ඒ කාලේ ඩොලර් නෙවෙයි පවුම් තිබුණේ. ඉතින් ලංකාව එංගලන්තයට කීයක් කර දීපු රටක් ඒ කාලේ. හැබැයි අද වෙලා තියෙන මොකද්ද? අවුරුදු 75කට පස්සේ ප්‍රතිඵලය මොකද්ද? දැන් අපි ගෙවා ගන්න බැරි තරමේ දෙවෙන්ත ණයකන්දක්කට යට වෙච්ච රටක්. ඉතින් ණය ගෙවන්න බෑ කියලා ලෝකෙට පොළු තිබ්බ රටක්. नय गिवागण विधिया जात्यंत्र मूल्य पस रट तव तव नयगण उत्साह पालक रटक मे रट रट वटलती समस्या हतल सटे लंका निदास लंका आसिया शक्तिमात्म देवनी आर्थिक रट आसिया आर्थिक लंका देवनिया पलवनिया ने वै कौद पलवनिया पलवनिया जपाने यदा समस्या पणावेद्य जपाने ඒකපුද්ගල ආදායම ඩොලර් 90යි ලංකාවේ ඒකපුද්ගල ආදායම ඩොලර් 89යි ඒ කාලේ දැන් අපි ජපානයේ පිටිපස්සෙන් හිටියේ 1 ඩොලර් රේකින් අපට යටින් තමයි සිංගප්පූරුව මැලේසියාව දකුණු කොරියාව ඉන්දියාව මේ ඔක්කොම තිබ්බ අපට යටින් බද වේදාත් මොකද්ද අවුරුදු 75ක් මේගොල්ලෝ පාලනය කරලා අද ලංකාව වට්ටල තියෙන ආසියාවේ දුප්පත්ම රට බවට අපි දැන් ඉන්නේ අෆ්ගනිස්තානයේ කිට්ටු मैं पौगे मसवल अफगानिस्तान क्रिकेट गाला एक पराधुना क्रिकेट पराधा है अफगानिस्तान पराधा है
සමක වට්ටපු රටක්. හැබැයි ඇක්ටිව් කොහොමද සම්පත් තිබිච්ච රටක්, කර්මාන්ත තිබිච්ච රටක්. ඔබ අහලා තියෙනවා අපිට එක්තරා කාලෙක 1960 70 කාලේ ඔය සමාජවාදී කඳුළු තිබිච්ච කාලේ සමාජවාදී කඳුළු රටවල් අපිට විශාල කර්මාන්ත ප්‍රමාණයක් දුන්නා නොමිලේ රට හදාගන්න කියලා. දෙවෙන්ත කර්මාන්ත පද්ධතිය. හැබැයි මොකද කරේ 1978 බලයට ආපු ජර් ජවදනගේ පාලනය මේ කර්මාන්ත ව්‍යාපාර සියල්ල වික්ක නැත්තම් වැහුවා. අපිට මහා දෙවන්ත සම්පතරස කර්මාන්තයක් හම්බුණා. ඔරුවල වානේ කම්මල නිකන් හම්බුනේ. අපි ඉස්තරම් වානේ හැදුවා. වානේ වික්ක ආදම් ලැබුවා. ඊට පස්සේ මොකද කරේ වානේ කම්මල වික්ක දැන් ඒක අපට අයිති නැහැ. අපිට මහා සම්පතක් හම්බුණා. විදේශවලින් නොමිලේ හම්බුනේ කර්මාශාලාවක්. ඒ තමයි කැලණිය ටයර් කම්මල. අපි ලංකාවේ ටයර් හැදුවා. අපේ ටයර් අපි පාවිච්චි කරා. ඊතර පොඩි හයියකුත් තිබ්බා. අපේ දේවල් නේද කියලා. හැබැයි ටයර් කම්මල වික්ක දැන් ඒක අපට අයිති නැහැ. ඔබ දන්නවා මේ දිස්ත්‍රික්කේට නේද? එයා පැත්තේ තියෙනවා මොකද පූගොඩ මේ තුල්ලිරේ පේකම්මල. තුල්ලිරේ තමයි දකුණු ආසියාවේ දෑයන්තම පේකම්මල. තුල්ලිරේ පේකම්මල අපට නිකන් හම්බුනේ. පස්සේ දැන් ඒක වික්ක දැන් අපට අයිති නැහැ. කන්තලේ සීනි කම්මල විශාල ඩම් ප්‍රමාණයක ජනතාවට රස්සාව හදපු සීනි නිෂ්පාදනය කරපු කම්මලක් වැහුවා දැන් දිරාපත් වෙනවා. එම්ලිපිටි කඩදාසි කම්මල නිකන් හම්මුනේ වැහුවා දිරාපත් වෙනවා. කල්පනා කරපන්කෝ. කර්මාන්ත ටික වැහුවා නැත්තම් වික්ක. ගෝයපලවල ටික වැහුවා වික්ක. ඒ නිසා අපේ රටේ පහුගිය කාලේ ආණ්ඩු හැම එකක්ම අනුගමනය කරගෙන දැන් ණයට කන විකුණම් කරන ආර්ථික ප්‍රතිපත්තියක් අනුගමනය කරා. මහජන මුදල් කෝටි ගණන් හොරකම් කළා නාස්ති කළා මේ රට වැට්ටුවා. ඒ නිසා ඔබට අපට දැන් තියෙන්නේ මොකද්ද මේ වට්ටපු රටක් ගොඩ ගන්න තියෙනවා. බංකොලොත් කරපු රටක් ගොඩ ගන්න තියෙනවා. මේ රටේ මෙහෙම ජීවත් වෙන්න පුළුවන් කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. දැනුත් මොකද කරන්නේ? පෞගේ කාලේ විශාල ආර්ථික අර්බුදයක් ඇති වෙලා ඒකෙන් අපිට ජීවත් වෙන්න බැරි වෙලා ඉඳද්දි දැන් මොකදලා තියෙන්නේ? දැනුත් ආණ්ඩුව ගමන් කරමින් ඉන්නේ නිවැරදි පාරක නෙවෙයි වැරදි පාරෙම. දැන් සමහරු කියනවා රයිල් වික්‍රමසිංහ ආවට පස්සේ පොඩ්ඩක් දැන් ආර්ථික හරගිල්ල වගේ කියනවා. හරගිල්ලද? ඉතින් හරගිල්ල නම් වැට් වැඩි කරන්න මොකටද? හරගිල්ල නම් බදු වැඩි කරන්නේ ඇයි? හරගිල්ල නැහැ. හරගිය කාටද? මහින්ද රාජපක්ෂලට හරගියා. රයිල් ගෙනාම. මහින්ද රාජපක්ෂලට එලීඩ් බහින්න බැරුව හිටියා. ජනතා පාට බැස්සා නේද? රටින් පැනලන්න ජනාධිපතිට අනේ පාට බහින්න බැරුව හිටව මහින්ද රාජපක්ෂලාට ආයි පාට බැහැලා පොඩි පොඩි සමුළුවක්වත් තියාගන්න පුළුවන් තත්ත්වයක් හදා දුන්නේ කවුද? ආයි රනිල් වික්‍රමසිංහ. දැන් මහින්දට හරගියා පව්. ජනතාවට හරගියාද? හරගියේ නැහැ. ප්‍රශ්නේ කොහොමද තිබුණේ? ඔබ දන්නවා දැන් සමහරු කියනවා දැන් ඉස්සර ලයිට් කැපුව දැන් ලයිට් කපන්නේ නැහැ. ඉස්සර තෙල් පෝලින් තිබ්බ දැන් තෙල් පෝලින් නැහැ කියලා කියනවනේ. ඒකට හේතු කීපයක් තියෙනවා. මොකද්ද? අපේ රටේ ප්‍රශ්නේ මතුනේ කොහොමද? අපේ රටේ විශාල ප්‍රමාණයක් ණය ගත්තා. අරගෙන ණය නාස්ති කළා. ණය අරගෙන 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 එක වෙලාවක අපිට ගත්තු ණය ගෙවන වෙලාවක් ආවා. ණය ගන්නකොට සනීපයි ගෙවන්න ගියාමනේ අමාරු. ගෙවන වෙලාවක් ආවා. සර් ණය ගෙවන ණය වාරයක් ගෙවන්න අපි හම්බ කරන ඩොලර් ප්‍රමාණය මදි වුණා. ලංකාව ඩොලර් ටිකක් හම්බ කරනවා. ඒ හම්බ කරන එක බඩු ගන්නයි ණය ගෙවන්නයි මදි. ණය ගෙවන්න කිව්වොත් එහෙම බඩු ගෙන්න බෑ. බඩු ගෙන්න කිව්වොත් ණය ගෙවන්න බෑ. ඒ නිසා ආණ්ඩුව මොකද මුලින් කරේ? ආණ්ඩු ණය ටිකක් ගෙවන්න උත්සාහ කරාම බඩු ගෙන්න සල් නැති වුණා. මොනවා තෙල් නැති වුණා. තෙල් පෝලිං හැදුණා. ගෑස් නැති වුණා. ගෑස් පෝලිං හැදුණා. ලයිට් කපන්න සිද්ධ වුණා. ඊට පස්සේ මොකද කරේ? දැන් තෙල් පෝලිං නෑ තමයි. ඇයි ඒ? ආර්ථික හදලාද? නෑ ආර්ථික හදලා නෙවෙයි. මොකද කරේ? මහ බැංකුවේ අධිපතිල මැදිහත් වෙලා රයිල් මැදිහත් වෙලා මොකද කරේ? ණය ගෙවන එක නතර කරා. ණයට පොල්ල තිබ්බා. දැන් අවුරුදු දෙකක් තිස්සේ ණය ගෙවන්නේ නෑ. හරිද? හැබැයි ගෙවන්න ඕනේ නැද්ද? ගෙවන්න පටන් ගන්න ඕනේ හොඳේ. හැබැයි දැන් ගෙවන්නේ නෑ. ණය ගෙවන්න නැතුණා මොක වෙන්නේ? එතකොට ඩොලර් ටිකක් හම්බ වෙනවා. දැන් ණය ගෙවන්න නැත්තම් ඒ ටිකෙන් බඩු ටිකක් ගේන්න පුළුවන්. දැන් මේ ණය ගේන එක නවත්තලා අතේ තියෙන ඩොලර් වලින් බඩු ටිකක් ගේනවා. එතකොට තෙල් තියෙනවා. එතකොට ගෑස් තියෙනවා. ඕක තමයි වෙලා තියෙන්නේ. තු ආර්ථිකය හදලා නෙමෙයි තියෙන්නේ. දැන් ගෙවන්න පටන් ගත්තම දැන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල් ටික ගිහිල්ලා ඒගොල්ලෝ එකඟ වෙලා තියෙනවා අපි ගත්තු ණය වලින් චුට්ටක් කපන්න. ඩොලර් බිලියන 5ක් වගේ පොඩි පහනක් කපන්න. ඒක කපලා ණය ප්‍රතිවූගත කරපු ගාම තව මාස දෙක තුනකින් මොකද වෙන්නේ? අපිට ආයි අපිට ගත්තු ණය ගෙවන්න වෙනවා. එතකොට ගත්තු ණය ගෙවන්න වෙනකොටම ආයි මොකද වෙන්නේ? ඩොලර් හම්බ කරලා නෑලුතෙන් වත්කම් උපයලා නෑලුතෙන් ගත්තු ණය නැවත ගෙවීමේ කාර්ය ආරම්භ කරනකොටම ආයි ප්‍රශ්න වෙනවා. මොකද්ද? ණය ගෙවුවොත් බඩු ගේන සල් නැති වෙනවා. බඩු ගෙනවොත් ණය ගෙවන සල් නැති වෙනවා. ආයි පරණ අර්බුදයට එමින් තියෙන්නේ. සමේ අර්බුදේ විසඳලා නැහැ. රයිල් මේක විසඳලා නැහැ. මහින්දල මේක විසඳලා නැහැ. මොකද කියලා තියෙන්නේ? අර්බුදේ යට ගහලා තියෙනවා. අර්බුදේ ජනතා මත පටවලා තියෙනවා. දැන් ආණ්ඩු කරන්නේ මොකක් අනුවද? දැන් ආණ්ඩුව
ආණ්ඩුකරගණයන්නේ ජනතාවගේ කැමැත්තට අනුව නෙවෙයි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එකගාවට ගිහිල්ලා කොන්දේසි ගාලා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ උපදෙස් වලට අනුව තමයි දැන් රට කරගෙන යන්නේ. ඒගොල්ලෝ උපදෙස් දීලා තියෙන මොකද්ද? ආණ්ඩුවේ ආදායම සල්ජච්චු ගාලා හොයාගන්න බෑ. ආණ්ඩුවේ වියදමට ආණ්ඩුව ආදායම් හොයාගන්න ඕන. දැන් වෙලාද මොකද? ඒතකොට ආණ්ඩුවේ නම් ආදායම් ලබා ගන්න එපයි. හම්බ කරන්න එපයි. ආණ්ඩුවට ආදායම් ගන්න මාර්ග තියෙනවද? ආණ්ඩුවට කර්මාන්ත නැහැ. ආණ්ඩුවට වතු නැහැ. ආණ්ඩුවට ව්‍යාපාර නැහැ. ආණ්ඩුවට ආදායම් ගන්න පුළුවන් එකම මග මොකක්ද එනම්? බදු විතරයි. ඊට පස්සේ මොකද ගන්නෙ? ආණ්ඩුව ආදායම් ලබා ගන්න බදු වැඩි කරන්න පටන් ගන්න තියෙනවා. අපි අර කෞශල සෞදරෙත් කිව්වා දැන් ගිය අවුරුද්දේ අයවැ එන්න කලින්ම පාර්ලිමේන්තුවේ පනතක් සම්මත කරලා මොකද කරේ? ජනවාරි පළවෙනිදා සිට අලුත් අලුත් තෑග දීලා තින්. මොකක්ද ඒ? වැට් 115 සිට 18 දක්වා වැඩි කරලා තියෙනවා. වැට් 115 සිට 18 දක්වා වැඩි කරලා තියෙනවා. ඊට අමතරව වැට් මීට කලින් වැට් එකට අහුවෙච්ච නැති වැට් ගහපු නැති භාණ්ඩ වර්ග 97කට අලුතෙන් වැට් ගහලා තියෙනවා. ඒතර ඒවට කෙලිම වැඩි වෙන කීයද? 18ක්. 18කින් එකවර වැඩි වෙනවා. එතකොට ඒක තෙල් වලටත් තියෙනවා. ඩීසල් පෙට්‍රල් වලටත් වැට්වා දිනවා. විදුලි බිලටත් වැට්වා දිනවා. මතක තියාගන්නේ. දැනුත් විදුලි බිල අමාරු නැද්ද? අමාරුයි. දැන් විදුලි බිල ආවම කරන්ට් එක වදිනවා. විදුලිය කප කප යන්නේ. දැන් නිකන් බිල නේද මාස දෙකක් ගෙවුවේ නැත්තම් මොකද ගන්නෙ? විදුලි කපනවා විසන්ධි කරනවා නේද? ලක්ෂ නේද පහුගිය කාලේ මම අපි දැක්කා ලක්ෂ 5කට කොහෙද ප්‍රමාණයක විදුලිය කපලා. කැපුවට පස්සේ හදා ගන්න අමතර 3000 කුත් උනා. දැන් විදුලි බල මණ්ඩලය හම්බ කරනවා. ඇයි විදුලිය කප්ප කප් විදුලිය විසන්ධි කරනවා. දැන් අපිට විදුලිය නැතුව බෑ. ඊට පස්සේ මොකද ආපහු සන්ධි කරගන්න අමතර 3000ක් දෙන්නත් වෙනවා. ජනතාවට අමාරුයි. එනිසා දැන් වැට් එක ගහලා ගැවුවට පස්සේ වැට් එකත් වැදුනොත් විදුලි බිල තව අපට ගොඩක් අමාරු වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? විදුලි බිල තව වැඩුනොත් එම නිෂ්පාදන ආයතන වල නිෂ්පාදන වියදම වැඩි වෙනවා. තෙල් මිල වැඩි වුණාම ප්‍රවාහන ගාස්තු වැඩි වෙනවා. ඒක එකතු වෙන මොනවාටද සෞදුරුනි? ඒක ආපහු එකතු වෙන මොකද්ද? භාණ්ඩ වලට භාණ්ඩ මිල වැඩි වෙනවා. වැට් නිසාත් භාණ්ඩ මිල වැඩි වෙනවා. විදුලි බිල වැඩිවීම සහ තෙල් මිල වැඩිවීම නිසාත් අමතරව ආයි භාණ්ඩ මිල වැඩි වුණාම අපිට භාණ්ඩ මිල වැඩිලා ඉන්නේ දෙතුන් ගුණයකින් කන්න වෙන්නේ නැහැ. දැනුත් එහෙමයි. නික අපි කවුද වෙ ලුණු කිලෝ රුපියල් 600 ගියා කියලා නේද? අට ලුණු කිලෝ. ලුණු කිලෝ 500 ගිහින් තියෙනවා. මිනිස් කල්ලක් රුපියල් 12යි 15යි ඔව්. එක කරලක්. උගස් තියන්න පුළුවන් ඕනම් බැංකුවකට මිනිස් කරලක් නේද? කීක කරුවා ගන්න. එතෙන්ටපත් වෙලා තියෙනවා. එතෙන් ඒස කට්ටි හිතන් ඉන්නවා ලබන අවුරුදු සුබ වේ කියලා. මේ මිරිස් කල්ල රුපියල් 15ට විතර 12ට අරගෙන ලුණු කිලෝ රුපියල් 600ට අරගෙන සුබ කරන පොඬ අවුරුද්ද. මීට වඩා දැන් මේ තාම වැට් වදින්නේ නැතුව හොඳේ ඔය. ජනවාරි මාසෙන් පළවෙනිදෙන් පස්සේ වැට් එක ඔකට එකතු වෙනවා. එතකොට හිතන්න කොහොමද තත්ත්වය කියලා. දරා ගන්න බැරි බඩු මිලක් එනවා. දරා ගන්න බැරි අමාරුකමක් එනවා. දරුවන්ට පොතක් පෑනක් පැන්සලක් අරන් දෙන්න බැරි වෙන මොකද පාසල උපකරණ වලට මේක වෙදලා තියෙන්නේ. අර සහෝදර කිව්වාගේ මොකද්ද? අපට වැක්ටරල ජීවත් වෙන්න බෑ. වැඩක් නෑ ජීවිතේ වැඩක් නෑ කියලා මැරෙන්න පුළුවන්ද? මැරෙන්න බෑ. මැරුණත් ඇට් වදිනවා. දැන් ප්‍රශ්න එකයි. ජීවත් වෙලා ඉනකොටත් ඇට් ගහනවා. මලාමත් ඇට් ගහනවා. මිනිය පුච්චන්න බෑ ගිහිල්ලා. පුච්චනකොට වැට් එකක් ගහනවා. පුදුම ආණ්ඩු. ජීවත් වෙලා ඉඳද්දිත් බදු ගන්නවා. මලාම මලමිනියනොත් බදු ගන්නවා හත්වලනේ. දෙල්ලම දැන් ආයිත් බදු ගන්නවා. ඉතින් අපි බලන් ඉන්නවා. දැන් එක්සම් එක එලවන්න ඕන. මේගොල්ලෝ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ එකනතාවට අනුව කොන්දේසි වලට අනුව මොකද ගන්න මේ ජනතා මත බරපැටියම තමයි කරගෙන යන්නේ. ඒක එක පැත්ත. අනිත් පැත්ත. අනිත් පැත්තෙන් ආණ්ඩුව කීයක් කර හොයා ගන්න ඉතුරු වෙච්ච සම්පත් කිවි කරනවා. අපි හැමෝටම කල්පනා කරන්න අපේ රට අපි හැමදාම ආදරය කරන රට මේක. මේ පොළොවයි තියෙන රට ජීවත් වෙන මිනිස්සුන්ට අපි ආර්ථිකය හදා ගන්න ඕනකම තියෙන මේ මහ පොළොවෙන්. අපි දැන් වෙන මුලදී මොකද්ද? අපේ සම්පත් විකුණලා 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 ගිහලා අන්තිම ටිකක් දැන් විකුණන්න හදන්නේ. දැන් මේ රයින් වික්‍රමසිංහ මහත්තයාගේ හඬුව දැන් ටෙලිකොම් එක විකුණගෙන ගන්න හදන්නේ. විදුලි බල මණ්ඩලයේ කඩලා විකුණන්න හදන්නේ. දැනටමත් අපි කවුරුත් දන්නෝ පෙට් මේ සෙල් පිරුම් පොළවල් ටික දිදී යන්නේ. කලින් චන්ද්‍රිකායන කාලේ ඕකෙන් 100 ගණක් දුන්නා IOC එකට. ඊපස් දැන් රයින් වික්‍රමක තීන්දුවක් ගත්තා. තව 450ක් දෙන රටවල් තුනකට තෙල් බෙදහැරීම මැදස්තන පෙට්‍රල් ෂෙඩ් පිරුම් පොළවල්. කොහෙද? ඕස්ට්‍රේලියාවට 150යි, චීනයට 150යි, ඇමරිකාවට 150යි කියලා. ඕකෙන් චීන 150 දුන්නා. දැන් සල් ලංකාවේ තෙල් බෙදෙන ආයතන තුනක් තියෙනවා. කවුද? ලංකාවේ සීපෙට්කෝ එකෙන් තෙල් බෙදෙනවා.
ඊට අමතරව චීන සෙනෙපෙක් එකෙන් තෙල් බෙදනවා තෙල් ගහනවා වාහන වලට ඊට පස්සේ අයියෝස් එකෙන් තෙල් ගහනවා දැන් මේක මෙහෙම දෙන්න කලින් මොකද්ද ඒගොල්ලෝ කිව්වේ දෙන්න කලින් ওই ආණ්ඩුවේ ලොක්කෝ ওই ආර්ථික ඔස්තාදලා කිව්ව මොකද්ද මේ ඒකාධිකාරයන් තියෙන කොට මිල අඩු වෙන්නේ නැහැ ඒකාධිකාර නැති වෙලා තරඟ ඇති වුණාට පස්සේ තරඟේ විසින් මිල අඩු කරනවා ජනතර වාසියෙන් නිසා මේ තෙල් වල ඒකාධිකාරය නැති කරලා තරඟයක් හදන්න එතකොට චීනෙත් තෙල් ගේනවා ඉන්දියාවත් තෙල් ගේනවා තරඟට තෙල් ගෙනාවට පස්සේ තරඟට මිල අඩු වෙයි කියලා කිව්වා අපිට අපි සමහර අය විශ්වාස කරා ඔක දැන් වෙලා තියෙන මොකද්ද දැන් තුංගොල්ල තෙල් බෙදෙනවා කොහොමද තරඟට බෙදන්නේ මොකද්ද තරඟට මිල වැඩි කරනවා අඩු කරන්නේ තරඟේ විසින් සිපෙට් කෝ එක මිල වැඩි කරනවා ඇයියේ මණ්ඩලයේ කචල් මණ්ඩලයේ පාඩු යරමේ කියලා ඒගොල්ලෝ වැඩි කරනවා ආණ්ඩුවේ තෙල් සංස්ථාව මිල වැඩි කරනවා වැඩි කරපු ගාම එදාරෑටම IOC එකත් මිල වැඩි කරනවා සිනෝපෙක් එකත් මිල වැඩි කරනවා තේ ඒගොල්ලන්ට අර මණ්ඩල කචල් නැහනේ දැන් මේ පාඩුව ලබන්නේ අපේ රටේ තෙල් සංස්ථාවනේ තෙල් සංස්ථාව පාඩු ලැබුවම ඒ පාඩු වලක් ගන්න කියලා තෙල් මිල වැඩි කරාම ඒ මිලටම චීන තෙල් මිල වැඩි කරලා ඉන්දියා තෙල් මිල වැඩි කරලා සුද්ධ ලාභයක් ගන්නවා මතර දැන් අපේ සල්ලිනේ මේ යන්නේ අපේ සල්ලි විදිහ මේ යන්නේ අපේ සල්ලිය දිලා නේද ඉතින් රට හදා රණ වික්‍රමසිංහ එනිසා ඒගොල්ලෝ මේක විකුණ විකුණ යන්නේ දැන් ඔයිටක ඔක්කොම විකුණම් විකුණ ගිලා අන්තිමට දැන් රණ වික්‍රමසිංහ යන්න කලින් හරක බාහනත් විකුණන් යන්නේ යන්නේ ඔව් හරක් ටිකක් විකුණන් යන්නේ පාර්ලිමේන්තුවේ ටික නෙවෙයි නේද එතකොට දැන් මේ දවස්වල අර අමූල් කියලා සමාගමක් ලංකාවට ආවනේ පොගු දවස්වල ඉන්දියාවේ අමූල් කියන්නේ ඉන්දියාවේ තියෙන කිරි නිෂ්පාදනය කරන සෞම්පකාරය ඒක හරි හොඳ එකක් හැබැයි ඒගොල්ලෝ මෙහෙට එන්නේ මොකටද අමුල් සමග මෙහෙට වෙලා සාකච්ඡා කරනවා අපේ කිරිගල ගෝපල් ටික ගන්න ඒගොල්ලන්ට. ඒගොල්ල ගන්න ඇතන මේගොල්ල දෙන්න හදනවා බලෙන්. ඒගොල්ල නිකන් ඔක්කොම එපාගෙන මේගොල්ල කියන ඔක්කොම ගන්න කියලා. ඒගොල්ල ටිකක් කියලා මේගොල්ල කියන ඔක්කොම ටික ගන්න කියලා. ලංකාවේ දැනට කිරිගොය පොළවල් තියෙනවා 32ක්. 32ක් තියෙනවා. ඒ 32ම දෙන්න යන්නේ. ඒ 32 සතුව තියෙනවා ඉඩම් අක්කර 28000ක් සෙල්ලමක් නෙවෙයි. අක්කර 28000ක් මේ කිරිගොය පොළවල් ටික සතුව තියෙනවා. එතකොට අපේ කිරි කර්මාන්තේ ඒ කියන්නේ මොකද්ද අපේ ග්‍රාමීය ආර්ථිකයට කියක් කරගෙන තන හරක් ටිකක් ඇති කරලා කිරි ටික විකුණ ගන්නවා අපේ ජනතාව. ඒත් අපි මේ ග්‍රාමීය ආර්ථිකේ රඳාපවතින අපි කියක් කරවා ගන්න කිරි ගොයවල් ටිකත් අන්තිමට විකුණන් කනවා නම් මුම් පාලකියොද රට හදයිද? එනිසා මේ ගමන යන්නේ විනාශ කරගෙන යන යනක කොරහ බිඳන් යන වගේ බදු බරක් පටවල ණය බරක් වැඩි කරලා රටත් විකුණන් තමයි යන්නේ. දැන් ණය ණය ප්‍රශ්නයක් අපි ඉන්නවා දැන් ණය අරන් ඉවරද නැහැ දැන් මේසරේ අයවැයෙන් ආපහු රනිල් වික්‍රමසිංහ මොකද කරේ නැවත ණය ගැනීමට අවසර ගත්තා දල වශයෙන් මං කියන්නේ දල වශයෙන් ගත්තොත් මේ අවුරුද්දේ ලබන අවුරුද්දේ ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා රුපියල් ගත්තොත් රුපියල් බිලියන 7000කට පොඩ්ඩක් වැඩි ප්‍රමාණයක් ණය ගන්න තේරුම් ගන්න මම මේ 7000 කියලා කිව්වේ 7000යි ටිකක් 7000ක් ණය ගන්න ගෙවන්න බලාපොරොත්තු වෙනවා රුපියල් බිලියන 4000ක් 7000ක් බිලියන 7000ක ණය ගන්නවා බිලියන 4000ක විතර ණය ආපහු ගෙවන්න. එතකොට මොකද වෙන්නේ? අවුරුද්ද අන්තිම වෙනකොට. අපේ ණය පංගුව බිලියන 3කින් වැඩි වෙනවා. 3000කින් බිලියන 3000කින් වැඩි වෙනවා. ට්‍රිලියන 3කින් වැඩි වෙනවා. ඒ කියන්නේ ණය පංගුවත් වැඩි වෙනවා. බඩු මිලත් වැඩි වෙනවා. බදු බරත් වැඩි වෙනවා. සම්පත්තික විකුණගෙන කනවා. අන්තිමට අපිට දරුවෙක් පාසල් ලැබ ගන්න බැරි, ලෙඩකට බෙහෙතක් ගන්න බැරි තුන් වේල කන්න බැරි තැනකට රට වැටිලා තියෙන එක තව තවත් වැඩි වෙනවා මෙහෙම කියොත්. ඒ නිසා තමයි මේක වෙනස් කරන්න ඕන කම තියෙන්නේ. කවුද මේක වෙනස් කරන්න පුළුවන් කම තියෙන්නේ? මේක වෙනස් කරන්න මේකට වග කියන්න ඕන කාටවත් වෙනස් කරන්න බෑ. ඒ නිසා අපි කවුරුවක්වත් මිත්‍යාවට යන්න එපා. මේ අරුබුදේ හදපු මේ රට වට්ටපු මේ රට බංකොලොත් කරපු කවුරුවක්වත් මේ රට අපට හදා දෙන්නේ නැහැ. අවුරුදු 75ක් මේ රට පාලනය කරපු රට මෙතනට වට්ටපු අපේ ජීවිත අපායට ඇදලා දාපු මේ කිසි කෙනෙක් මේ රට අපට හදා දෙන්නේ නැහැ. अभी मेक बार कौद जनता बार गण अपट मेट हदा दे प्रभु प्रभु हदे अपट मेक हदा दे कौर पहल देश कुमार वो एन मतकने देश कुमार गिन्न अंतिम देश कुमार रट लगे मेक अपे वेडक जनता वगे वेडक अपी मेरटे जीवत्न सीलम जनता एकतुला गोवि जनता कंकर जनता वेडकन जनता दीवर वतूल वेडकन जनता नीद निष्पादक कर्मांतर व्यापारिक अभी रटे नीद पिरीमी गहनुमी अपियोक्को मेकतूल अपे गौरव स्वामी वाला आशीर्वाद करला अपियोक्को मेकतूल मेक विनस्करो नापे दहडी मन सिंह अपे हई ऐसी अभी बलेगत यूतू तीन
ඒකයි මේ අපි කියන්නේ මොකද්ද අපි ලබන අවුරුද්ද බලය මාරු කරන බලය වෙනස් කරන අවුරුද්දක් කරගන්න මොකක් සඳහාද වට්ටපු රට හදන්න සර් 2024 කියන්නේ මොකද්ද 2024 කියන්නේ මේ 76 වසරක දූෂිත පාලනය නිමා කරන වසර විතරක් නෙවෙයි අපි අලුතෙන් ජනතාවාදී පාලනයක් හදන වසර විතරක් නෙවෙයි ලබන වසර කියන්නේ මොකද්ද අපි කවුරුත් එකතු වෙලා වට්ටපු රට ගොඩ ගන්න වසර බවට පත් කරගන්න අපි කවුරුත් ලෑස්ති වෙන්න ඕනේ මේ රට හදන්න අපි කවුරුත් ලෑස්ති වෙන්න ඕනේ නැත්තම් මෙහෙම යන්න පුළුවන් කමක් නැහැ. දැන් විදුලි බිලට වැදුනොත් එහෙම වැට් එකක් මොකද වෙන්නේ? දැනුත් ගෙවා ගන්න බැරුව වෙන්නේ. දැනුත් අපි ලයිට් කපන් ඉන්නේ. ඉස්සර ලයිට් කැපුවේ කවුද? ඉස්සර විදුලි බල මණ්ඩලෙන් ලයිට් කැපුවා. පැය 3-4ක්. දැන් මොකදලා තියෙන්නේ? දැන් ගෙවල් වල කට්ටිය කතා වෙලා තමන්ගේ කැමැත්තෙන් කපා ගන්නවා. එහෙමද නැද්ද? එහෙම තියෙන්නේ. අපි පත්තු කරන බල් ප්‍රමාණය අඩු කරලාද නැද්ද ගෙදර? අඩු කරලා තියෙන්නේ. අපි තමයි කපා ගන්න. ඊට පස්සේ විදුලි පාවිච්චි කරන්නේ අඩු කරන්නේ නැද්ද? අඩු කරලා තියෙන්නේ නේද දැන් සමහර දැන් අපි දන්නවා මොකද්ද සමහර දැන් අපි දන්නවා දැන් රයිස් කුකර් එකේ බත්තු යන්නේ දරලිපට බැහැලා හීටරේ ගහලා තිය හදන්නේ දරලිපේ වතුරුණු කරගන්න නැලා තියෙනවා හැබැයි රයිල් කතා කරන මොකද්ද ස්මාර්ට් රටක් හදන ස්මාර්ට් රටක් රයිල් ගේ ස්මාර්ට් යන ගහනෙන් 9% කැමැත්තක් තියෙන්නේ ඒ කියන්නේ අපි දන්නෝ ওই 9 කවුද කියලා නේද ඔය ආණ්ඩුවෙන් හොරකම් කරගන්නකොට පොඩි වටේ හිටපු කට්ටියක් ඉන්නවා තාම ඒරෙන්න පොදු ජනතාව ආණ්ඩුවෙන් අයින් වෙලා තියෙනවා දැන් ওই නමෙත් තව වැටිලා ඇති තවත් අඩු වෙලා ඇති ඒක අපට පේන්නේ ඔයගොල්ලන්ට මොකක් කරගන්න බෑ අද එක්සත් ජාතික පක්ෂයට පුළුවන් ද මේ ගම්බිම් ගැවිලා සමුළුවක් තියන් රැස්වීමක් තියන් සාකච්ඡාවක් තියන් මේ කවුම කත් නැහැ එක්සත් ජාතික පක්ෂය හදන්නේ රයිල් වික්‍රමසිංහ ඉන්නේ එක්සත් ජාතික පක්ෂය හදන්නේ නෙවෙයි රයිල් වික්‍රමසිංහ ඉන්නේ මහින්ද රාජපක්ෂත් එක්කම පුළුවන් ද කියලා බලන්න තව ටික කල් ඔහොම යන්න එසය යූඑන්පී හදන්නේ යන්නේ මහින්ද රාජපක්ෂලට පුළුවන් ද ආපහු බලයට එන්න හරි මොකක් හිතන්නවත් හිතන්නවත් බෑ එළියට බහින්න බැරුව හිටියා අවුරුද්දකට වැඩි කාලයක් තිස්සේ කීපවරක් උත්සාහ කරා සෞදුරුනි නේද එක එක තැන්වල මොකද්ද මහින්ද සමග නැගිටින්නද මහින්ද සමග නැගිටුමු කියලා නැගිට ගන්නවම බැරුණා මහින්ද සමග නැගිටින්න බෑ මහින්ද නැගිටිනත් අමාරු නේද තනියම නේද ඈ එතකොට ඒ නිසා නැගිට ගන්න බැරුණා ඉතින් ඔහොම ඉඳලා ඉඳලා අන්තිමට දැන් ඔය සතියකට වගේ කලින් කොළඹ සමුළුවක් තිබ්බා සමුළුවක් තිබ්බානේ නේද කොහොමද සමුළුව තිබ්බේ සමුළුවක් යන තීන්දුව අරගෙන පොහොට්ටු ඒ කියන්නේ ශ්‍රී ලංකා පෝජන පෙරමුණේ ජාතික සමුළුව තියෙනවා කියලා කිව්වා. දැන තෝරගත්තේ කොහෙද? ඉස්සර ඒගොල්ලෝ ජාතික සමුළුව තිබ්බේ විශාල පිටේනිය අරගෙන. ගෝල්ෆ් ෆේස් පිටේනිය තිබ්බේ. මේ පාර තෝරගත්තේ සුගද්දාස ගෘහස්ත ක්‍රීඩාංගණේ. සුගද්දාස ගෘහස්ත ක්‍රීඩාංගණේ තියෙන්නේ පුටු 5000යි හයි කරපුවා. අලුතෙන් පුටු දාන්නත් බෑ, තිබිච්ච ගලවන්නත් බෑ. පුටු 5000යි. 5000 පුරවන්න බැරි වුණා. අපි දැක්ක යන්තම් අර පින්තූර පෙන්නකොට සමහර පුටු හිස්. එක පැත්තක් සම්පූර්ණ හිස්. 5000ක් ගේන්න බැරුණා කොළඹට. නිකන් හිතන්න කල්පනා කරලා මහින්ද රාජපක්ෂාට. ජාතික සමුළුවක් තියෙනවා 5000ක් ගේන්න බෑ. ලංකාවේ ග්‍රාම සේවා වසම් තියෙනවා 14000ක්. පොඩ්ඩක් වැඩි තව දල ගන්න. ග්‍රාම සේවා වසම් 14000ක් තියෙනවා. වසමකින් එක මිනිහෙක් ආව නම් මොකද වෙන්නේ? 14000ක් එන්න ඕන. හැබැයි ආවේ 4000ක් වගේ පොඩි ගාණක් ආවා. ඒ නිසා වසමකින් මිනිස්සෙක් ගෙන්න ගන්න බැරි රාජපක්ෂව දැන්. නේද? ආවට පස්සේ මොකද උනේ? අලුතෙන් මොකක්වත් නැහැ. මහින්ද රාජපක්ෂෝම ජන මොකද්ද නායකයා කරගත්ත විසිරලා ගියා මොකක්වත් නෑ හැබැයි ඒකට විශාල මුදලක් අර හොරකම් කරපු සල්ලි නාස්ති මේ වීදම් කළ මොකද කරේ රට පුරාම කොඩි ගැහුවානේ රට පුරාම කොඩි ගැහුවා දැන් අඩු ගාන ඒගොල්ලෝ තේරුම් ගන්න මේ රට ජනතාවගේ මනෝභාවය ජනතාවගේ ජීවිත ඉතිහාසය මම කවදාකවත් දැකලා නෑ පක්ෂයක් සමුළුවක් කරනකොට ඒ සමුළුවට පොදු ජනතාව ඔහු විරෝධය පළ කරනවා දැන් රාජපක්ෂ වරුන්ට නැවත මේ රටේ ඉඩ කඩ නෑ විශාල මහජන විරෝධයක් තියෙනවා स्वाधीन जील पीरस ඒගොල්ලෝ ආයේ එකතු කරන පරණ කුණුමයි එකතු කරන්නේ අලුත් මොකුත් බලවේගයක එකතු වෙන්නේ නැහැ ඒ විතරක් නෙවෙයි මං හිතන්නේ එතුමට මහ පොළොව තේරෙන්නේ නැහැ නේ නැත්නම් ළමයින්ට මිත්‍රෝණ කියලා කියන්නේ නැහැ නේ ස්කෝ පොඩි ළමයින්ට මිත්‍රෝණ කියලා ආමන්ත්‍රණය කරන්නේ නැහැ නේ තින්සා දැන් මේ අපේ රටේ අනිකුත් දේශපාලන පක්ෂ ඔක්කොම බංකොලොත් වෙලා තියෙන්නේ ඒවට මහ ජනතාව දිනා ගන්න බෑ මහ ජනතාව අයින් වෙලා තියෙන්නේ ඒ වගේ වෙලාවක මහ ජනතාවගේ සහයෝගය දිනා ගැනීමෙන් අපේ රට හදන්න පුළුවන් බලවේග එකතු කළ හැකි එකම දේශපාලන ව්‍යාපාරය ජාතික ජන බලවේගයේ පමණයි කියන එක දැන් අපි ඔප්පු කරලා තියෙනවා. ඔබ කල්පනා කවුද? අපි දෙමෙන්ත බලයක් හදලා තියෙනවා.
අපි හැම දිස්ත්‍රික් එකම හැම ආසනයකම සමුළු තියලා අපි පොදු ජනතාව එකතු කරගත්තා මේ මහා දෙවන්ත බලයක් තියෙන ජනතාව එකතු කරගත්තා ඊට අමතරව අපි බලවේග එකතු කරා වැඩ කරන ජනතාව ගොවි ජනතාව බලවේගයක් ලෙස එකතු කරගත්තා ඊට අමතරව දීවරය අපි සමුළු තිබ්බා තව සමුළු තියෙනවා බලවේගයක් එකතු කරගත්තා අපේ රටේ වෘත්තිකයන් වෛද්‍යවරු ඉංජිනේරුව විවිධ වෘත්තීන් දරන වෘත්තිකයෝ අපි එකතු කරගත්ත බලවේගයක් හැටියට ඊළඟට ඉන්නතරුන් අපි භික්ෂුන් වහන්සේලා බලවේගයක් ලෙස එකතු කරගත්තා ආගමික නායකින් බලවේගයක් ලෙස එකතු කරා ඊට පස්සේ අපි විශ්‍රාමික තිරුද්ද හමුදාව සමාජිකයෝ දෙවන්ත බලයක් ලෙස අපිට එකතුලා ඉන්න එකතු වුණා ඊට පස්සේ විදේශගත ශ්‍රී ලාංකිකයා අමරිකාවද යුරෝපයේද හැමතැනම ඉන්න ජපානයේද කොරියාවේද ඉන්න ශ්‍රී ලාංකිකයෝ සියලු දෙනාම දැන් අපිත් එක්ක එකතුලා තියෙනවා ඊයස් අපි කල්පනා කරා අපේ රටේ සාතිශය බහුතරයක් ඉන්නේ කාන්තාව ගැහණු ඒ නිසා ඒගොල්ලෝ බලවේගයක් ලෙස එකතු කරන්න ඕන නිකම්ම නිකම් ඡන්ද දෙන ගැහණු නෙවෙයි ආණ්ඩු පෙරලන්න සමත් රට හදන්න සමත් බලවේගයක් ලෙස ගැහණු එකතු කරන්න කියලා කල්පනා කළා අපි දැන් රට පුරාම කාන්තා කොට්ටාස බහ දෙනවා ඊට අමතරව සමුළු තියන පටන් ගත්තා දැන් මේ මොහොතේ අර සෞදරි කිව්වා වගේම මේ මොහොතේ මාත්‍ර සමුළු තියෙනවා දෙවන්ත ජනතාවක් ඉතිරලා තියෙනවා ඉතිහාසයේ එක තැනකට ගත්තොත් දෙවන්තම කාන්තාවන් එකතු කරපු දෙවන්ත සමුළුවක් බවට මාත්‍ර සමුළුවක්පත් වෙලා තියෙනවා මේ විශාල ශක්තියක්. ඉතින් අපි අනිවාර්යයෙන්ම මොකද අපි දන්නෝ දින දීලා තින්නේ අපි. අපි කෑගල්ලෙත් මේ සමුළු තියනවද නැද්ද? තියන්න ඕන අපේ සහෝදරිලා සහෝදරු මේ වාක්‍යෙන් බාර ගන්න ඕන. කෑගල්ලෙත් අපි දෙවෙන්තම දෙවෙන්ත කාන්තාවන්ගේ සමුළුවක් ගැහණුන්ගේ සමුළුවක් කියලා කාන්තාවන්ගේ බලය ශක්තිය එකතු කරන්න ඕනකම තියෙනවා. අනේ බලවේග තමයි අපි එකතු කරන්න ඕනකම තියෙන්නේ. බලවේගයක රාශි කරගත්තාම අපි දන්නවා අපිට මේක දිනන්න පුළුවන්කම තියෙනවා කියලා. අපි දන්නවා එතකොට ආණ්ඩුවේ ලොක්කෝ නේද රයින්ලුවේ ක්‍රමසිංහල මහින්ද රාජපක්ෂල අපිට විවිධ බාධා කරාවි. බීවැද්දීම් කරාවි. තැන් තැන් වල බොරු කතන්දර පතුරුවාවි. දනුත් බොරු කියනවනේ. දනුත් බොරු කියනවා. දනුත් බොරු කියමින් යනවා මං හිතනවා පියව ගණන් ගන්න යන්න ඕනේ නැහැ කියලා නේද? දැන් ওই සමහර අය පොඩි මතයක් හදන්න හදනවම ජාතික ජන බලවේගයේ නායකයෝ මේ ආගම් වලට එතරම් ගරු කරන්නේ නැහැ කියලා. ළඟදී භික්ෂුන් වහන්සේ නමක් එහෙම කියලා තිබ්බා. ඒව ඇත්ත නෙවෙයි. ඇත්තම ගත්තොත් එහෙම අපේ රටේ ඕනම ආගමක තියෙන හරයට ගරු කරන සහයි හරයට අනුව ජීවත් වෙන එකම දේශපාලන ව්‍යාපාරය ජාතික ජනබලගේ පමණයි කියලා අපිට සාධක කියලා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අපි බොරුවට ටීවී එක අරගහගෙන රවට්ටන්න යන්නේ නැහැ. නමුත් අපි ආගමික හරයට ගරු කරනවා, ආගමික නායකයන්ට ගරු කරනවා, අපි විශ්වාස කරනවා අපේ භික්ෂුන් වහන්සේලා මේ රට විනාශ කිරීමේ කාර්යයේදී අපිත් එක්ක අපිට ආශිර්වාද කරමින් ඉස්සරහින් ඉන්න ඕනයි කියලා. ඒ නිසා අපි ආරාධනා කරන එකයි භික්ෂුන් වහන්සේලාට මෙරට වෙනස් කිරීමට හැමදාම දායක වෙච්ච භික්ෂුන් වහන්සේලා අපිත් එක්ක මේක අත්ල් බඳ ගන්න ඕන. ඉතින් තව තව බොරු කියාවේ. මාලිමාවේ ආණ්ඩුවක් ආවොත් ව්‍යාපාර කරන්න බැරි වෙයි කියලා බොරු කියන්න පුළුවන්. දැන් ව්‍යාපාරික අතර මතයක් හදමින් යනවා. මාලිමාවේ ආණ්ඩුවක් ආවොත් ව්‍යාපාර වැටෙයි කියලා, වහයි කියලා, පවර ගණයි කියලා. දැන් අපිට ඕනේ එහෙම කරන්නද? දැන් ව්‍යාපාර වට්ටුවේ කවුද? ව්‍යාපාර වැට්ටුවේ අපි නෙමෙයි මේගොල්ලෝ. දැන් අපි දන්නවා පොගේ දස්ල වර්තාවක් තිබ්බ ලංකාදීප පත්‍රය දාලා තිබ්බ මොකද්ද? ලංකාවේ පහුගිය කාලේ කර්මන් සහ ව්‍යාපාර 2000ක් වහලා 2000ක් කර්මන් සහ ව්‍යාපාර 2000ක් වැහිලා ගවන් ෆැක්ටරි ගොඩක් වැහුවා. ඇයියේ මේ ඉන්ධන මිල දරා ගන්න බැරුව, විදුලි බිල දරා ගන්න බැරුව, බඩු ගෙන්නන්න බැරුව, බඩු විකුණ ගන්න බැරුව කර්මාන්ත වහනවා. කර්මාන්ත වැහි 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 යන්නේ මේගොල්ලන්ගේ පාලනේ. අපි එන්නේ මොකටද? අපි එන්නේ කර්මාන්ත වහන්න නෙමෙයි, අපි එන්නේ අන්න වහපු කර්මාන්ත වලට පණ දීලා මෙරට හදන්න තමයි ජාතික ජන බලවේගය අපි එන්නේ. කර්මාන්ත වහපු නිසා මොකද ලාතින්? පෞගිය අවුරුදු දෙකේ කාලය තුල මේ කර්මාන්ත ව්‍යාපාර වෙච්ච නිසා ලක්ෂ 15ක් ජනතාවට රස්සා නැති වෙලා තියෙනවා. 15 ලක්ෂක් සැලමන්ත. ලක්ෂ 15 රස්සා නැති වෙලා රස්සා කරපුවාට ගොඩක් කාන්තාව ගෑනු ළමයි ගවුන් ෆැක්ටරි වල. ඒගොල්ල තමයි කර්මාන්ත වහන්නේ. ඒගොල්ල තමයි අපේ රටේ රැකියාව නැති කරමින් යන්නේ. ආර්ථිකය වට්ටමින් යන්නේ. ආර්ථික වැට්ටු අපි නෙවෙයිනේ. අද අපි දන්නවා ව්‍යාපාර කරන අයට ආදම් ලබන්න අමාරුයි. අභියෝග ගොඩක් තියෙනවා. දැන් වැට් එක ගහන්න කවුද ව්‍යාපාර වලට? අපිද? නෑ වැට් එක ගහන්න ව්‍යාපාර වලට ඒගොල්ලෝ. කලින් වැට් වලට තිබුණේ අවුරුද්දකට පිරිවැටුම මිලියන 90ට යා. දැන් 60ට ගෙනල්ලා මේක අඩු කරලා. ඒ කියන්නේ වැට් ගන්න ආයතන ප්‍රමාණය වැඩි කරලා. ඉතින් වැට් ගහුවට පස්සේ කොහොමද ආයතනයක් පවත්තන් යන්නේ? වැට් වැඩි කරාම කොහොමද කර්මන්තයක් පවත්තන් යන්නේ? කර්මාන්ත වට්ටන කර්මාන්ත වහන පාලකයෝ බොරුවට මතව පළ කරන් යනවා. එන්පීපී ආණ්ඩුවක් ආවොත් කර්මාන්ත කරන්න බැරි වෙයි කියලා බොරු කියනවා. නෑ අපි කියන්නේ අපි එන්නේ මේක හදන්න පුළුවන් අපිට. ඒ නිසා ඒගොල්ලෝ කියන බොරුවට අපි කියනවා රැවටෙන්න ඕනේ නැහැ කවුරුවක්ක. විවිධ බොරු කියන්න උත්සාහ කරાવી. විවිධ බලපෑම් කරන උත්සාහ කරાવી. නමුත් අපි කවුරුත් ඉන්න ඕනේ එකද මොකද්ද?
වසර 75 තිස්සේ රවට්ටල කරපු දෙයක් තියෙනවා ඒකෝල එක වෙනස් කරන්න ඕන. වෙනස් කරන්න පුළුවන් ද බැරිද වෙනස් කරන්න පුළුවන්. තමනස්ල කවුරුත් දන්නේ ඒක වෙනස් කරන්න පුළුවන්. ඇයි වෙනස් කරන්න පුළුවන් දෙවන්ත ජනතා බලයක් දැන් අපි නිර්මාණය කරලා තියෙනවා. මම හිතන්නේ ඒකට වෙන කතන්දර ඕනේ නැහැ. දැන් ගිය සතියේ ඉරදා ජාතික පුවත් පතක දිවින පත්‍රයේ ප්‍රධාන ශීර්ෂ පාඩයක් තිබ්බ මම හිතන්නේ ඔබ කවුරුත් දකින්නේ නැති. ජාතික පත්‍රයක් වෙච්චනේ දිවින පත්‍රයේ ප්‍රධාන ශීර්ෂ පාඩයක් තිබ්බා. මොකක්ද ඒ තිබුණේ? අලුත් දේශපාලන ව්‍යාපාරයක් කරටි කඩාගෙන එයි. මොක තමයි තිබුණේ? බුද්ධයන්ස වාර්තා කරලු ආණ්ඩුවට අලුත් දේශපාලන ව්‍යාපාරයක් වේගෙන් ඉස්සරහට එනවා කියලා. නම කියලා තිබුණේ නැහැ. අපරාධ කියන්නේ. මොකක් කර අවුලක් වුණා නම් නම කියනවා. මේක හොඳ එකක් නිසා නම කිව්වේ නැහැ. හැබැයි කවුරුත් දන්න මොකද්ද හංගන්න බෑ නම මොකද්ද? අද සීළු දේශපාලන පක්ෂ අභිභවමින් වේගෙන් ඉස්සරහට එන දේශපාලන ව්‍යාපාරය මොකද්ද? වෙන මොකක්වත් නෙමෙයි ඔබත් අපිත් අත්තල් බලන් ඉන්න ජාතික ජන බලවේගයේ ඉස්සරහට එනවා කියලා අද බුද්ධියංශ වලට සිද්දලා තියෙන වාර්තා කරන්න. දැන් මේක කියන්නේ නැද්ද ගිහිල්ලා? මේකත් කියන ඒගොල්ලෝ නේ. අද මෙතන බුද්ධියංශ මහත්වරයෙල්ල ඉන්නවානේ. ඉතින් ඒගොල්ලෝ ගිහිල්ලා කියයි අරණායක සමුළුවක් තිබ්බා මෙන්න සෙනග. එතකොට මොකද වෙන්නේ? මොන රයින්ලා ඉබ්බා වෙනවා. ඉතින් අපි මක් කරන්නේ නේද? ඒ නිසා අද බුද්ධියංශ වාර්තා වල තියෙන්නේත් ජාතික ජන බලවේගයේ වේගෙන් උඩට එනවා කියලා. කවුරුත් දන්නවා දැන් ඉදිරියට යන බලවේගයේ ජාතික ජන බලවේගය කියලා. අපේ රටේ ජනතාව දැන් විශ්වාස කරන එකම දේශපාලන බලවේගයේ ජාතික ජන බලවේගය. හැමදාම අලුතෙන් කවුරු හරි එකතු වෙන බලවේග එකතු වෙන දේශපාලන බලවේගයේ ජාතික ජන බලවේගය නිසා අපි සහතික කළ කියනවා ජාතික ජන බලවේගයේ ජයග්‍රහණය මේ රටේ ජනතාවගේ ජයග්‍රහණය ඒක නතර කරන්න දැන් කිසි කෙනෙකුට බෑ. ලබන වසර 2024 වසර කියලා කියන්නේ මොකද්ද? අපි රටේ බරපතල වෙනසක් කරන ආණ්ඩුව මාරු කරලා රට හදන්න පෙරමුණ ගන්න වසර බවට ලබන වසර පත් වෙනවා සම්බන්ධයෙන් අපිට සැකයක් නැහැ කියලා අපි ඔබට කියනවා. මොකද මේක හදන්න ඕන අපි. හදන්න පුළුවන්. හදන්න පුළුවන් කොහොමද? ජයවා අලි ඇවිල්ලා තින්නන්න. පේනවනේ. හරිද? නේ හැම පක්ෂෙම ඇවිල්ලා තියෙන්නේ. අපි හැමෝටම කියන ආරාධනා කරනවා එන්න අත්තල් බඳ ගමු. අනේ අලිත් තවනම් තව මොනවද නේද? තිස්සා එනිසා මේක අපිට හදන්න පුළුවන්. අපි කවුරුත් එකතු වෙලා හදන්න ඕන. ඇයි හදන්න පුළුවන් කියන්නේ? හදන්න අපට ප්‍රතිපත්තියක් තියෙනවා. ඔබ දන්නව මේ රට තියෙන සම්පත් විකුණන් කාලා හදන්න බෑ. මට හදන්න ක්‍රම කීපයක් තියෙනවා. මොකද දෙකක් තමයි අපේ රටේ තියෙන මේ කැත වැරදි දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ඕන. ඒක තියන් මට හදන්න බෑ. දෙක මොකද්ද? අපි මේ ණයට කන බදු ගහන දේශ ආර්ථික වෙනුවට අපි නිෂ්පාදනය කරන ආර්ථිකයට යන්න ඕන. ওই දෙක අරන් රට හදන්න බෑ. කාටවත් බෑ. එනිසා අපි කියන්නේ මොකද්ද? අපේ ප්‍රතිපත්ති ඒක. අපි යන්නේ අන්නේකට. අපි ආපු ගමන් කරන්නේ මොකද්ද? පළවෙනි දේ තමයි මොකද්ද? අපේ රටේ මේ තියෙන මහජන මුදල් නාස්ති කරන වැරදි දේශපාලන සංස්කෘතිය වෙනස් කරනවා. ඔබ කැමතිද නැද්ද ඒකට? කැමති ඒක වෙනස් කරන්න ඕන. ඒකට යන නාස්තිය නතර කරන්න ඕන. දැන් තියෙන මොකද්ද? දේශපාලකයෝ රජ වුණාට පස්සේ ඇමතිකම් ගත්තම ලොක්කු වුණාට පස්සේ ඒගොල්ල උඩින් ජීවත් වෙන්නේ දෙවන්ත මහජන මුදලක් නාස්ති කරන. හිටපු ජනාධිපතිලට කොච්චර විඳන් කරනවද? දැන් මෙයා උද්දෙත් මුදල් ප්‍රමාණය වැඩි කරා. කෝටි 9ක් තිබිච්ච කෝටි 11 කරා. හිටපු ජනාධිපතිලා නඩත්තු කරන්න කලින් කෝටි 9යි තිබ්බේ මෙයා උද්ද මොකද කරේ? ඒක කෝටි 11 දක්වා වැඩි කරා. ගාගේ සල්ලි අපට වැඩ ගහලා ගන්නවා. අර හිටපු ජනාධිපතිලා ආර්යව කට්ටිය සැප විඳිනවා ඒකෙන්. දැන් චන්ද්‍රිකා කුමාරතුංග නඩත්තු කරන අපි ඕනද? තියාට වැඩි ජීවත් වෙන ව්‍යාපාරවල. ඊට පස්සේ හේමා ප්‍රේමදාස මහත්මිය හත්වලම් නේද? ප්‍රේමදාස මහත්තයක නෝන වෙච්ච නිසා දැන් යව නඩත්තු කරන අපි සල්ලි විඳින කරනවද? ඒ සයිත් මහත්තයා බැරිද අම්මා බලා ගන්න? නෑ මං කියන්නේ නිකන් හිතලා බලන්න. සයිත් මහත්තයා බැරිද තමන්ගේ අම්මා බලා ගන්න? බලා ගන්න නෑනේ. ආණ්ඩු නඩත්තු කරනවානේ. තීව නතර කරන නිසා අපි ඉන්නේ මොකද්ද? පාර්ලිමේන්තුවේ හැමෝටම දෙන්න පෙන්ෂන් එක නවත්තන්න ඕන. මොකද කියන්නේ නවත්තන්න එපාද? නවත්තමු. පෙන්ෂන් නැහැ. විශ්‍රාම දුක් නැහැ කාටවත්. එහෙම ඕනේ නැහැ. පර්ණ ජනාධිපතිලට නවත්තන්න ඕන. ඊට අමතරව පාර්ලිමේන්තුවේ ඇමතිවරුන්ට ලොක්කන්ට දෙන වරප්‍රසාද අඩු කරන්න ඕන. දැන් ඇමතිකනට වාහන 3ක් දෙනවා. වාහන 3යි රියදුරෝ 3 දෙනයි වාහන 3ට තෙල් ගහ දෙනවා රියදුරන්ට පඩි ගෙවනවා. කාර්ය මණ්ඩලයක් වෙනම දෙනවා. ගියක් දෙනවා කොළඹින්. නැත්නම් ගියක් ගන්න සල්ලි දෙනවා. ඒකද ලයිට් බිල් වතුර බිල් ගෙවනවා. සල්ලම කාර් තුනක් මොකටද දෙන්නේ? දැන් ওই වාහන තුන පාවිච්චි කරන මොකටද ඇමතිවරයා? එකක් එයා පාවිච්චි කරනවා. එකක් නෝන පාවිච්චි කරනවා ෂොපින් යන්න. අනිත් එක ওই දරුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ පාවිච්චි කරනවා. මොකටද? අර ඇමති කෙනෙකුට වාහනයක් ඕන වෙන්නේ වාහනයක් දෙමු. තුනක් ඕනේ නැහැ.
ලයිට් බිල් වතුර බිල් මොකද ගන්න ඕනකම තියෙන්නේ ආණ්ඩු ගෙවන්න ඕන නැහැ ඒගොල්ලෝ වැටපෙන් ගෙවා ගන්න ඕන දැන් අපි ගෙවන්නේ එහෙමනේ දැන් ගුරුවරයෙක් ඉන්නවනම් මෙතන සේවකන යා මොකද ගන්න ගුරු වෘතෙන් අම්මන වැටපෙන් ලයිට් බිල ගෙවා ගන්න එතකොට එයා ලයිට් බිල පරිස්සම් කර ගන්න දැන් මේගොල්ලෝ මොකද ආණ්ඩුෙන් ගෙවන්නේ නැහැ ඒ තරම් පාවිච්චිත් කරන සමේ මේ අමතර වරප්‍රසාද නවත්තන්න ඕන ඊට අමතර දැන් බලන්න කොයිගොල්ලෝ ගමන් යන්නේ කොහොමද කියලා වාහන පිරිවර මේ දනුත් මේ අරබුදේ මැද්දත් වාහන 25ක් පිරිවරගෙන පොලිසියෙන් ඉස්ලාම් පසෙන් දාගෙන නේද තුවා කුමානන් යන්නේ එහෙමද නැද්ද දැන් එමෙති කනේ පාර යන්නේ කොහොමද යනකොට අපි දන්න ඉස්සරහම පොලිස් බයිසිකලයක් යනවා පොලිසිය මාත්‍රු අර නේද සුදු පාට අත්මේස් දාලා අත්වනවන යනවා අපි කැලේ යන්නවා ටිපිටිපස්සෙන් තව වාහන දෙක තුනක් යනවා පොලිසියෙන් ටිපිටිපස්සේ වාහන පේලියක් යනවා ලොකු තඩි ඒවා පිටිපස්සෙන් ආය යනවා හමුදාව හරි පොලිසියෙන් හරි ආයුධ ගත්ත වාහනය අර අපරාධකාරව අරන් යනවා වගේ අරන් යන්නේ ඉස්ලාම් පසෙන් පොලිසියෙන් දාගෙන මොකටද මේ නේද දූවිලි අවශ්‍යකන සයිරන් ගහගෙන කලබල යන මොකටද ඇති වැඩකුත් නැ නිකන් යන්නේ ඔය හැබැයි මහජන මුදල් නාස්ති කරනවා පොලිසියෙන් නිලධාරි මාත්‍රුන්ගෙන් 50%කට වැඩි ඉන්නේ ඔය ඇමති ආරක්ෂක අංශවල පොලි මන්ත්‍රී ආරක්ෂා කරන ඒ නිසා පොලිසියට ගියාට පස්සේ පැමිණිලා ක්ලියාගෙන පැමිණිලා ලියන්න මහත්යක් නැ පැමිණි විභාග කරන්න එන කෙනෙක් නැ පොලිසියල කට්ටිය නැ පොලිසියල කට්ටිය ඔක්කොම දාලා අර හොරු ටික බලා ගන්න ඒක වෙනස් කරන්න ඕනේ නැද්ද වෙනස් කරන්න ඕන අනිවාර්යෙන් වෙනස් කරන්න පොලිසිය මහත්තු පොලිසිය රාජකාරී කරන්න ඕන පොලිසියට පොලිසියට හදිස්සියට ගමනක් යන්න හොරෙක් අල්ලන්න යන්න වාහනයක් නැහැ අපි ගිලිගොත් ඔන්න හොරකමක් කළා ගොම අපෙන් අහනෝ ත්‍රිවිලකක් කරන් යන්න බල්ලි නේද ඇයි වාහනේ නැහැ ඇයි වාහන ටික ඔක්කොම දීලා කාටද ඇමතුරු ගාවට දීලා තෙන්සා පොලිස් සේවය පොලිසිය මහත්තුන්ට තමන්ගේ රාජකාරී කරන්න පුළුවන් තත්ත්වයක් අදා දෙනවා දේශපාලන පක්ෂෙන් යන්න ඕනේ නැහැ ඒගොල්ලෝ ඒගොල්ලන්ට තමන්ගේ පාඩුවේ ගමන් යනවා ඒ කියන්නේ මන්ත්‍රීවරයාට පොලිසියෙන් උනත් ගමට එන්න නැමුත සත් පොලිසිය නැතු ගමට එන්න බැරි නම් කවුරු හරි කෙනෙක් අපි කියන්නේ යා ඡන්දි இல்லන්න එපා mantri වෙන්න එපා නිකන් ඉන්න නේද ඇයි mantri කියලා කියන්නේ ජනතාවගේ සේවකයා ඒ නිසා දේශපාලනයේ මේ ජාව ආරම්භක සිට මහජන සේවයක් දක්වන්න තව මොකද්ද දැන් ওই විරුද්ධ කිරීම ගොඩක් තියෙනවානේ කොච්චර නාස්ති කරනවද පොඩි පොඩි දේවල් වලට විරුද්ධ කිරීම තියෙනවා නේද පිටු පිටු අසුවේ පොත බෙදන්නත් එම තියෙන උත්සවයක් තියලා පිටු අසුවක එක්සයිස් පොත මේ නිමල් සිරිපාල ළඟද බෙදලා දුන්නේ එම තියලා බෙදන්නේ උත්සව මොකටද පාරක් හදලා විවෘත කරන උත්සවයක් තියෙනවද පාරට ලක්ෂ 5යි උත්සවයට ලක්ෂ 10යි පාරවල් දෙකක් හදන්න පුළුවන් අපි කියන්නේ ඒක නවත්තන්න ඕන පාර හදනවා පාර හදන ආයතනෙන් හැදුවට පස්සේ මිනිස්සු යනවා වාහන යනවා ආයි උත්සව වුන්නේ නැහැ මේ උත්සව තියන්න පුරුදු වෙලා පැලහිටවන්නත් උත්සව තියෙනවනේ දැකලා තියෙනව නේද ජනාධිපතිලා මුතුරු පැලහිටවන්න කොහොමද උත්සවය පැලේට පොඩි වලක් කපනවා පැලහිටවන්නේ කාට බහින් ලොකු වලක් කපනවා නෑ ඔව් දවසේ ඇමති හරය කළා අර වලේ බහැලා මොකද කොන්ද නමන්න බෑනේ බඩවදින මොහුනේ නේද වලේ බහැලා පැලේ හිටවන්න වලේ බහැලා පැලේ හිටවන්න කොහොම තියන්නේ අපටත් වල කපලා නේද රටටත් වල කපලා ඒගොල්ලොත් වල කපම් බහිනෝ ඉතින් ඔහම තමයි පැලයක් හිටවන්න කොච්චර විදන්ද පැලට එක දුන්නා නම් ජනතාවට විතෝ ගන්නවා ආ ඒගොල්ලො මොකටද එන්නේ මේ නාස්තිකාරී වැඩ ඕනද නැහැ മന്ത്രിවරු ඇමතිවරු මොකටද मंत्री रेमतुरी जनता प्रश्न होगा पार्लमेंट नीति सम्मत कर लग विस उदौक मिसा पहले हिट होटो इन पालं बोक इक विनस्करण विनस्कर विन संस्कृति या कभी गेन्दोना इतकोट जावरंकार देश पाठ इन अनीपत्य रटहदन पटंगण तीन गुडकिलगन विलगुडक अभी गेन मुखद अपट तीन प्रतिपत मुखद अभी गेनो मेरठ हदन पुल सौदी हदन मुखदीन विन मुखी අපිට මුදල් උපයන වත්කම් උපයන නිෂ්පාදන ආර්ථිකයක් හදන්න ඕන. අපේ ප්‍රශ්නේ මොකද්ද? ලංකාවේ ආණ්ඩුව කරන් ගන්න අවශ්‍ය කරන වත්කම් නැහැ. රුපියල් හම්බ කරන්නේ නැහැ. ඩොලර් හම්බ කරන්නේත් නැහැ. එහෙනම් මොකද උත්තරේ? රුපියල් ඩොලර් හම්බ කරන ආර්ථිකයක් අපිට ඕන. ණයට කල හරියන්නේ නැහැ. හම්බ කරන්න පුළුවන්ද බැරිද? හම්බ කරන්න පුළුවන් මොකද? අපේ රටේ වත්කම් උපයන්න බැරි නම් උපයන්න පුළුවන් රටක් තව ලෝකේ ඇත්තේ නැහැ. ලෝකේ දෙවන්ත වෙන්න පොලක් තියෙනවා. විශාල වෙන්න පොලක් තියෙනවා. දැන් ජනගහනය නේද කෝටි 800ක් බිලියන 8යි කෝටි 800ක ජනගහනයක් ඉන්න හැබැයි මේ ලෝකේ කෝටි 800ක් ඉන්න ජනගහනයක් ඉන්න වෙළඳපොළට ලංකාව මොනවද යවන්නේ කියලා කියන්නකො අපි අහුවොත් එම් ලංකාව ලෝකේ වෙළඳපොළට මොනවද යවන්නේ ඔයගොල්ලෝ කියයි තේ යවනවා කියලා මම කවුද තේ හිටවන්න පටන් ගත්තේ මහින්ද රාජපක්ෂලාද නැත්නම් තාම යවන්නේ සුද්ධු වෙන කාලේ හදන දුව පුතේ අපි රබර් ටිකක් යවනවා මම රබර් යවන්න පටන් ගත්තා රනිල් වික්‍රමසිංහද ඇදුවේ රබර් නෑ සුද්ධු වෙන කාලේ හදපු රබර් समय तामत किया करवागन्ने सुद्धुआ पुकाले हिटो पु रबर रोलिंग तेल रोलिंग एक इन तमे किया करवागन्ने मेगोलो कर पु मुकाबला नहीं मेगोलो कर लतीन मुकाद्दे इमा यवान पुलान जाल देगा विकुल लीवर कर लतीन विकुलं काबू तमे कर लतीन इन्सा अभी तंगों ने मुकाद्दे मेरठे संपत्तोलिंग
මුදල් උපයන ආර්ථිකයක් හදන්න ඕන. නිෂ්පාදන ආර්ථිකයක් අපිට ඕන. කෘෂි කර්මාන්ත, කර්මාන්ත, දීවර කර්මාන්ත, සංචාරක ව්‍යාපාරයේ ඩොලර් උපයන තැම්බෝට පත් කරන්න ඕන. අපේ තියෙන මේ පතල් ටික මිරණම් පතල් ටිකෙන් මිරණම් ටික හරලා ඒක නිකම් විකුණ ගන්නකොට ඒක නිෂ්පාදන කරන්න ඕන. එතකොට අපිට ගොඩක් සම්පත් ගන්න පුළුවන්කම තියෙනවා. අපේ රටේම සම්පත් ගොඩක් තියෙනවා. अरे पवल पोस्टपेड निधि अक्तीनो दवा विकुण का गव्य पोर्ण तो पोस्टपेड निधि अक्ती अब एक पोरकर्मा अट अपेट गव्य पोरदी अपट डोलर हंबकर पुलाकोत्ती अब तीन नगर पलाते तिरुवनामले पुलमुडे तीनों देवंत खनिज वेल निधिया विशाल हारो उलवली गोडगामूद पेरलट पुलहार महसून वीधमे एक तीन वटना खनिज वर्ग हतरा इलमनाइट मोनोसाइट रूटाइल सर्कोन के दिन पड़ी समागम तीन आंडी अर्हतर वेंकरनो पैकेट करनो तुट दिखना किसी में निष्पादन एक्करण निष्पादन एक्करण निष्पादन एक आर्थिक कभी हदन डोन हदन पुलवांग डॉलर हंबकर पुलवांग पिटिंग बहंड गुड़ा अडुकर पुलवांग डॉलर नास्ती वे आठ मम्मी गुड़ा कथा उन्ना मैं एक उदाहरण की मेकर ओगोल का वृद्धा ना तेल प्रश्न की सहन बरपत्र प्रश्न तेल मिल वेड़ी दरा गए आंडू मत कराने आंडू आप तेल देने तेल गेने पेट्रोल के लिए डीजल पेट्रोल डीजल गेनो पेट्रोल गेनो इतम देने तुरा गाने वेड़ी कोमी सुध गाने अभी आप आल तीन मद आप रटे तीन बोर तेल गेल पिरी बहादू करना तेल पिरी बहादू अति सब गांति देंगे पिरी बहादू दिन पता वेड कराने बोर तेल टीका गिना वेड इट पास वाहन अपराध එතකොට දෙන මොදපිකන අපට ලාභ ඔබ හිතන්න අපට ලාභ ඩීසල් පෙට්‍රල් වෙන වෙනම ගේන එකද බොරතෙල් ගෑස් පිරිපාදු කරාම ගෑස් එන උඩින්ම ඉස්සර ලංකා ගෑස් කියලා අපි ওই ගෑස් එක දැන් පුච්චල යවනවා ඩීසල් පෙට්‍රල් භූමි තෙල් ඊට පස්සේ ওই නැප්තා කියලා ගුවන් යානා වලට ගන්න තෙල් වර්ග ග්‍රීස් තාර යූරියා නයිලොන් හදන අමුද්‍රව්‍ය මේ වගේ විශාල අමුද්‍රව්‍ය ප්‍රමාණයක් රසායනික වඩ ගොඩක් එන ඔය කෘමිනාශක හදන ඒවත් එන්නේ තෙල් පිරිපාදු කරාම දැන් ওই මොකක්වත් එන්නේ ඉස්සර අපි අහලා තිනවා 1970ට කලින් ලංකාවේ තෙල් පිරිපහදුව පදනම් කරගෙන ලංකාවේ නයිලොන් නදන නයිලොන් ෆැක්ටරියක් තිබ්බා නයිලොන් හැදුවා අපි නයිලොන් දැල් හැදුවා අපේ රටේ දීවරය පාවිච්චි කරලා පිටින් ගෙනාපුවා නෙවෙයි ලංකාවේ හැදුවා නයිලොන් දැල් අපේ රටේ දීවරය පාවිච්චි කරා 77 ජාරාව 78 කර්මාන්සල වැහුවා ඉවරයි ඊළඟට අපේ රටේ ප්ලාස්ටික් හැදුවා ඒ කාලේ පිටින් ගෙනාවේ නැහැ දැන් පිටින් ගේන්න වෙලා තියෙනවා ඊට ඔක්කොටම අපේ ලොකු ප්‍රශ්නයක් තියෙන යූරියා अपने यूरिया इन गोवियां पोर मिल वेडी अपे रटे यूरिया कमल तिब्बमकेरी सबकंदे पिरीपहा मुद्रव्यंगे यूरिया हदन यूरिया कमल अपट दिब्ब उगल तीन कोहित कमल दिब्बे दिनकोल आल बटल अल तीन विनक्रम वधगाकार बटल वधगाकार बटल तम यूरिया कमल सबुगस्कंद आसाने बटलांद यूरिया कम्मल सबुगस्कंदे पिरीपादुंगे नमुद्रवंगे बटलांद दिया भी यूरिया है दुआ यूरिया फैक्टरी एक यूरिया दिला भी इंडिया और पाकिस्तान यूरिया है हुआ अभी पाँच कल हत्ता ते जा रहा है हत्ता टेका लोग वह हुआ नहीं गुड़ने के लिए निकलने तीन बापस से रणवीर विक्रम सिंह ओके ओके दागता वधगा गा रहे ओके तो मैं यूरिया फैक्टरी मम्मी क्यों निशा अपिट हेम करम रटा अपे रटे तेल पिरीपहादुरा अभी लंका तेलगा अपे तेल मार्केट सिंगापूर अभी सिंगापूर मार्केट तेलगा सिंगापूर तेलिन तीन अदलिने तेल हर अब तेल विकुण लोकटम तुम अपटे बेमेट इकन बरी अपट तेल पिटिपा दुकला नव मार्ग कपे रटवटेन गोन तोट पल दिखा कपड़ तीन एवं गोन वोट नव तेल सल हम पुलवा हितवत्मापीट डोलर उपयान पुलवा मार्ग गुड़क तीन पुषिकरमा दीवन कर पुलवा तेंट वतुगाव दीवन कर पुलांगेट संचारक व्यापार दीवन कर पुलांगेट अब एक ओन कमती कैपेन आंडोन विकुन कन आंडे एम आंडी हदम अपेर जनता शक्ति धैर्य निष्पादन आर्थिक कपी हदन अब एक मदट ए निष्पादन आर्थिक हदल मदि निष्पादन आर्थिक प्रति लाभ अभी हेमोटम साधारण बेदनत्व नद बेदेनो नैत्न सल बेदनो ने सली बेदन मुखदेन्नी जनता सेवा सेवा वंट पास लो मेमित
අපේ ජාතික ජන බලගේ මාළිමාවේ ආණ්ඩුවක් හැදුවම අපි ශක්තිමත් ආර්ථිකයක් හදනවා. ඊට පස්සේ මොකද ගන්නෙ? අපි යන්නේ ආර්ථිකයේ මොකද ගන්නෙ? අධ්‍යාපනයට වැඩිපුර මුදල් වෙන් කරන. අධ්‍යාපනයට වැඩිපුර මුදල් වෙන් කරන. අධ්‍යාපනයට වැඩිපුර මුදල් වෙන් කරපු ගමන් මොකද සිද්ධ වෙන්නේ? අද අම්මලා තාත්තලා අධ්‍යාපන සඳහා දරන බර සම්පූර්ණයෙන්ම නිදහස් වෙනවා. හොඳ නැද්ද ඒක? හොඳයි. ඉස්කෝලට කීයක්වත් දෙන්න ඕනේ නැහැ. මොනු ගන්නයි මොකද්ද ඔය කොසු විදල් ගන්නයි දැන් දෙවනෝනේ. එහෙම ගවන්න ඕනේ නැහැ. ආණ්ඩුව සල්ලි දෙන එකට. ඒ විතරක් නෙවෙයි. අධ්‍යාපන දියුණු කරාම ළමින්දදී මේ කරදරත් අඩු වෙනවා. දැන් පයේ ශිෂ්‍යත්ව කරදරයක්ද නැද්ද? පයේ ශිෂ්‍යත්වනේ හැමෝම අකමැති. අම්මා තාත්තත් අකමැති, දරුවෝත් අකමැති. හැබැයි උනාට ඕකට අපි හිර වෙලා ගැලවෙන්න බෑ. ඒ ගැලවෙන්න බැරි. තනි තනියෙන් ගැලවෙන්න බෑ. අපි හැමෝම කැමති අපේ දරුවන්ට හොඳ ඉස්කෝලයක් දෙන්න නැද්ද? හැම අම්මා තාත්තම හොඳ ඉස්කෝලයක්. හොඳ ඉස්කෝල ටිකයි තියෙන්නේ. හොඳ ඉස්කෝල ටිකයි තියෙන්නේ. හොඳ ඉස්කෝලකට යන පාර මොකක්ද එහෙනම්? හොඳ ඉස්කෝල ටිකයි තියෙන්නේ, ජනප්‍රිය පාසල් ටිකයි තියෙන්නේ. ඒකට යන පාර තමයි ශිෂ්‍යත්වේ. එහෙනම් අපි දරුවන්ට කියන මොකද්ද? අවුරුදු 3 4 වෙනකොටම ටියුෂන් පලයන් පාඩම් කරපන් සෙල්ලම් කරන්න එපා ඔක්කොම නවත්තලා පොඩි දරුවෝ මරවනෝ අර පාරේ හොඳ ඉස්කෝලකට යන්න. හැබැයි මෙහෙමනම් ආණ්ඩුව සල්ලි වෙන් කරා, ගමට සල්ලි එව්වා, ගමේ පාසල ලොකු පාසලක් කරා, ලැබ් එක හැදුවා, ලයිට් දුන්නා, තරගන කහයි කරා, ගුරුවරු ගෙනාවා නේද? එහෙනම් පස්සේ එක හොඳ පාසලක් කරොත් මොකද අර සංකල්පේ? ළඟම පාසල හොඳම පාසල. ඊට පස්සේ මොකද වෙන්නේ? අපිට ශිෂ්‍යත්වේ ඕනේ නැහැ දරුවෝ යවන්න. මොකද ගේගාව ඉස්කෝලේ ටොප් ශිෂ්‍යත්වයක් ඕනද අපෝ? ශිෂ්‍යත්වයක් ඕන වෙන්නේ නැහැ. අපිට මුදල් අඩු වෙන්නේ නැද්ද? දරුවෝ ඉන්න දරන පිරිමේ අඩු වෙනවා අපිට නේ. ඇයි? එයාට බස් ගාස්තුවක් ගෙවන්න ඕනේ නැහැ ගේ ළඟ ඉස්කෝලේ තියෙන. එයාගේ ආරක්ෂාව ගැන බය වෙන්න ඕනේ නැහැ. පයින් ගෙදර ඉන්න පුළුවන්කම තියෙනවා. ඒක කාලේ ඉතුරු වෙනවා. සෙල්ලම් කරන වෙලාවක් ඉතුරු වෙනවා. ඒ නිසා දෙමාපියන්ට අධ්‍යාපනයේ බර එන්නේ නැහැ. ඒකෙන් මුදව ගන්න පුළුවන්. අන්න තමයි ප්‍රතිලාභ ලැබෙන තාලේ. අපි අපට සල්ලි දිනකොට අපි සෞඛ්‍ය සේවයට වැඩිපුර මුදල් වෙන් කරනවා. එතකොට සෞඛ්‍ය සේවයට වැඩිපුර මුදල් වෙන් කරාම අපිට මොකද්ද? සෞඛ්‍ය සේවාව වෙනුවෙන් සත පහක්වත් වියදම් කරන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් ප්‍රතිලාභ එනවා. අපේ පරීක්ෂණ ටික නිකන් කරනවා නම් රජයේ රෝහලින් බෙහෙත් ටික නිකන් හම්බෙනවා රජයේ රෝහලින්. ආයි මොකටද නේද? පිටින් බෙහෙත් ගන්න ඕනේ නැහැ. එතකොට අපිට විශාල මුදලක් ඉතුරුයි. එහෙම තමයි ජනතාවට මේක බෙදලා යන්න ඕනකම තියෙන්නේ. අනික තමයි අපේ ප්‍රතිපත්තිය මොකද්ද? ජාතික ජන බල වගේ සෞඛ්‍ය ප්‍රතිපත්තිය ලෙඩ්ඩුන්ට බෙහෙත් කරන එක නෙවෙයි. ලෙඩ්ඩුන්ට බෙහෙත් කරන එක පොඩි ජාවාරමක්. ලෙඩ්ඩු හදනෝ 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 ඊට පස්සේ ලෙඩ්ඩුන්ට බෙහෙත් විකුණනෝ. ලෙඩ්ඩු හදන්නේත් බහුජාති සමාගම්, ලෙඩ්ඩුන්ට බෙහෙත් විකුණන්නේත් බහුජාති සමාගම්. අපේ ප්‍රතිපත්තිය මොකද්ද? අපේ ප්‍රතිපත්තිය තමයි ලෙඩ නැති පුරවැසියෙක් හදන එක, නිරෝගී පුරවැසියෙක්. එමුනේ දෙන්න ඕන කමති. ලෙඩ්ඩු හදලා ලෙඩ්ඩුන්ට බෙහෙත් කරන එක සෞඛ්‍ය ප්‍රතිපත්තියක් නෙවෙයි. නිරෝගී පරපුරක් හදන්න ඕන, ලෙඩ නැති පරපුරක් හදන්න ඕන. දැන් මේ අපේ ජනතාව තුළ ලෙඩ මොනවද? ගොඩක් බෙහෙත් බොන. දැන් බෙහෙත් අහුරක් බොනවා නේද? හරිද? ගොඩක් බෙහෙත් බොන, හැමදාම බෙහෙත් බොන, හැමදාම ක්ලිනික් යන ලෙඩ ටික මොනවද? ඔක්කොම බෝවෙන් රෝග නෙවෙයි. මේ අපි ලොකු වුණාට පස්සේ හැදිච්චා. උපදිනකොට එකක්වත් තිබුණේ නැහැ. ලේවල සීනි කියයි නේද? ගෑස්ට්‍රයිටිස් කියයි, ඊට පස්සේ හાર્ට් ප්‍රශ්න, ඔයනේ කැන්සර්, ඔය ඔක්කොම ජාති තියෙනවා. එකක්වත් බෝවෙන් නෙවෙයි. ඒවා අපේ මේ වැරදි ආහාර රට, වැරදි ක්‍රම විසින් හැදිච්චා. ඒ නිසා හොඳ සෞඛ්‍ය සේවකයෙක්දී අපිට පුළුවන් නිරෝගී පරපුරක් හදන්න. එතකොට බෙහෙත් වලට මිල යන්නේත් නැහැ. මම කියුවේ නිසා අපිට නිෂ්පාදන ආර්ථිකයක් හදලා ආර්ථිකය ශක්තිමත් කරාම ඒක ප්‍රතිලාභ ජනතාවට ලැබෙනවා. දරුවන්ගේ අධ්‍යාපනය ශක්තිමත් වෙනවා, අපිට බරක් නැහැ. සෞඛ්‍ය සේවය ශක්තිමත් වෙනවා, අපිට බරක් නැහැ. නිරෝගී පරපුරක් හැදෙනවා. ගමනාගමනයේ ශක්තිමත් වෙනවා. ඊට පස්සේ ජනතාවට කොහොමද? අපේ ජනතාවට කාලය තුරන් දැන් මේ දවස්වල කතා කරනවා නෙමෙයි. අර නායකත් දැන් මේව දන්නවා. මේ දවස්වල කතා කරන මොකද? කෘත්‍රිම බුද්ධිය ගැන. AI කියලා කියන්නේ ඒ වයිවිල්ලා තියෙන තාක්ෂණය ඇවිල්ලා. ඉතින් තාක්ෂණයට අපිට මොකද හම්බුනේ? මේ තාක්ෂණය ගැන කතා කරනවා, AI ගැන කතා කරනවා. අපි වෙලා තියෙන මොකද? අපි රයිස් කුකරක පැත්තක දාලා දරලිපේ බත්තු වෙනවා. හත්තල පුදුම රටක් මේක. එහෙම නෙවෙයි, මේ තාක්ෂණය ආව මොකද වෙනවා? ගමදී තාක්ෂණය ආවට පස්සේ ඒ තාක්ෂණය විසින් මිනිස්සුන්ගේ වැඩ පහසු කරන්න ඕන. අපි කරන වැඩ පැය 8ක් නම් පැය 8 පැය 6ට අඩු කරන්න පුළුවන් තාක්ෂණය ගෙනාම. එතකොට අපි පැය 8ක් වැඩ කරන එක 6ට අඩු කරාම දරුවන්ටත් ඔය ටියුෂන් ගොඩක් නැත්තම් ඉගෙන ගන්න පාසලේ ඉගෙන ගන්නක ඇතිනම් අපිට නිමාඩු හම්බ නිදාස් කාලයක් හම්බ වෙනවා. හවසට දරුවොත් එක්ක එකතු වෙලා ගමනක් යන්න, විනෝද වෙන්න යන්න, චිත්‍රපටයක් බලන්න යන්න, නාට්‍යයක් බලන්න යන්න ජීවිතය ගත කරන අවස්ථාවක් එනවා. මොකද මේ කියන්නේ මේකයි මෙහෙම. දැන් මේ අපි ජීවිතය ගත කරනව නෙවෙයි. මේ ජීවත් වෙනවද? මේ ජීවත් වෙනව නෙවෙයි. සත්තුයි අපි අතර ලොකු වෙනසක් නෑ. අපි අඳුන් අඳිනවා, උන් අඳින්න නෑ. ඔච්චර දිනේ. නැත් දෙකම එකයි. නැගිටිනවා, මොනවා හරි කරනවා, කනවා, බුදිනවා නේද? ওই ටිකනේ යන්නේ. ජීවිතේ විඳින්න වෙලාවක් නැහැ. නාට්‍යයක් බලපු කරුවල ඉන්නවද කියලා හෙව්වොත් තෙල් නාට්‍ය නෙවෙයි. වේදිකා නාට්‍ය අපි බලන්නේ.
හෝල් එකල චිත්‍රපටයක් බලලද බලන්නේ සින්දුවක් අහන වෙලාවක් තියනවද අහන වෙලාවක් නැහැ ජීවිතේ විඳින්න වෙලාවක් නැහැ ගමනක් යන කට්ටියත් එක්ක එකතු වෙලා මියන් ලොකු හෝටල් එකකට ගිහලා කෑම වෙලක් කාලා එන්න මිනිස්සු එහෙම නේද එහෙම බෑ අපිට ඒ නිසා මේක ජීවිතේ නෙවෙයි ජීවිතේ වෙනස් කරගන්න ඕන ඉතින් ඒ නිසා අපි හිතනවා මීට වඩා හොඳ ජීවිතයක් ගත කරන්න අපට අයිතියක් තියෙනවා අඩු ගානේ අපේ දරුවන්ට එහෙම අයිතියක් තියෙනවා ඒ අයිතිය පැහැරගත්තේ මේගොල්ලෝ ඒ අයිතිය අපිට නැති කරේ මේගොල්ලෝ මේ මේ පාලක කණ්ඩායම අවුරුදු 75 30 නිසා මේ අවුරුදු 75 30 70 30 මේ රට විනාශ කරු මේ පාලක කල්ලිය පරාජයටපත් කරලා ඒගොල්ලෝ පැත්තකට දාලා ඒ හොරකම් වංචා දූෂණ කරව පාලක කරපති පැත්තක දාලා හොරකම් වංචා දූෂණ නවත්තලා හොරකම් කරපු හැමෝටම නීතියෙන් දඬුවම් කරලා වංචා දූෂණ නැති රටක් ශක්තිමත් ආර්ථික සතර රටක් ඒ රටේ hina වෙලා ජීවත් වෙන මිනිස්සු සහිත රටක් අපි හදන්න ඕන අපි දරුවන්ට නිදහසේ පාර යන පුළුවන් රටක් අපි හදන්න ඕන ගැහණු මිනිසුන් අතර ඊතාමත්ම සහෝදරාත්ම බැඳීමත් නටක් අපි හදන්න ඕන තවකෙක් තව කෙනෙකුට යටත් වෙන්නේ නැති තවකෙක් තව කෙනෙක්ගේ ගොදුරක් බවට පත් වෙන්නේ නැති රටක් අපි හදන්න ඕන ඒක තමයි අපි කාගේත් ප්‍රාර්ථනාව නිසා ඒක හදන්න පුළුවන් හදන්න පුළුවන් වෙන කාටවත් නැවේ ඔබට අපිට වෙන කාටවත් නැවේ ඔබ ඉන්න ඕන ජනතාව ඉන්න ජනතාව නැතුව රටක් හදන්න බෑ ඒ නිසා ජනතාවගේ ශක්තිය තමයි ශක්තිය නිසා අපි විශ්වාස කරන මොකද්ද ජාතික ජන බලවේගය අපි විශ්වාස කරන මොනවද අපි විශ්වාස කරන එකම බලය තමයි ජනතාවගේ ශක්තිය මේ ඉන්නේ ඒ අපේ ශක්තිය නිසා අපි ඔබට ආරාධනා කරනවා අපි ඔක්කොම එකතු වෙලා අත්වල බඳගෙන ජාතික ජන බලවේගෙත් එක්ක ඉස්සරහට යමු ලබන වසර අපි රට වෙනස් කරන වසර බවට පත් කරමු කියන ආරාධනාව කරමු ඒ නිසා අවසාන වශයෙන් ආරාධනා කරමින් ඔබ අපි හැමෝටම පැවිදිච්ච කාර්යභාරයක් දෙනවා අපි මේ බින්ද දුක අපේ දරුවන්ට බාර දීලා මැරෙන්න අපට අයිතියක් නැහැ අපේ දරුවන් අපිට සාප කරાવી ඉන්සයි අයිති නැහැ නිසා අපි අපේ දරුවන්ටවත් අඩු ගන්න හොඳ රටක් හදන්න ඕන සර් රැවටීමට තිත තියන්න ඕන පැරණ දේශපාලනේ නිමා කරන්න ඕන පැරණ දේශපාලනේ පැත්තක දාලා පැරණ දේශපාලන අයින් කරලා අපි අලුත් මගක යන්න ඕන අලුත් දේශපාලන තෝරගන්න ඕන ඒ සඳහා දැන් අපට ඉතුරුලා තියෙන්නේ ඔබට ඉතුරුලා තියෙන්නේ ජාතික ජන බලයේ ප්‍රමණයින් නිසා අපි ඔබට කියනවා අපි ජාතික ජන බලයේ දෙවෙන්ත බලයක් නිර්මාණය කරන්න ඕන යන්තම් ආණ්ඩුවක් නෙවෙයි හෙල්ලෙන ආණ්ඩුව හදලා වැඩක් නැහැ ශක්තිමත් ආණ්ඩුවක් හදන්න ඕන ඒ ශක්තිමත් ආණ්ඩුවක් හදලා ඒ ආණ්ඩුව රැකලා ඒ ආණ්ඩුවත් එක්ක එකතු වෙලා රට හදන දෙවෙන්ත ජනතාවක් බවට පත් වෙන්න ඕන අපි ඒ සඳහා අපි අපට එකතු කළ හැකි සමස්ත බලවේග එකතු කරගමු අපි කවුරුත් එක්ක නිසා ගමින් ගමට ගිහිල්ලා කවුරුත් හම්බෙලා හැමෝටම කතා කරලා තාමත් ජාතික ජන බලයකට ආපු නැති කෙනෙක් ඉන්නවා නම් එයාටත් කතාල් එකතු කරගෙන අපි අපේ රටේ නිර්මාණය වෙන හෙට දිනවන්න දෙවෙන්ත මහජන ව්‍යාපාරේ බවට පත් කරමු ඒ සඳහා අපි වැඩ කරන ජනතාව ගොවි ජනතාව එකතු කරමු ගමෙන් ගමට යමු වැඩපළෙන් වැඩපළට යමු ගොවිපළෙන් ගොවිපළට යමු හැමෝටම කතා කරමු කතා කරලා අපි හැමදෙනාම එකතු කරලා ලංකාව එකතු කරන්න පුළුවන් දෙවෙන්තම දේශපාලන ව්‍යාපාරයේ ගැහණු මිනිස්සු එකට එකට සටන් කරන එකට වැඩ කරන රට හදන්න එකට දායක වෙන දෙවෙන්තම දේශපාලන ව්‍යාපාර බොහෝට ජාතික ජන බලයේ පත් කරලා ලබන වසරේන ජයග්‍රහණේ කොටස් කරුම් බවට පත් වෙමු ලබන අවුරුද්දේ 2024 අපි ඔක්කොම එකතු වෙලා ජාතික ජන බලයේ ජයග්‍රහණේ රටට ගේනකොට අනේ ජයග්‍රහණෙත් එක්කෙන් ඔබේ ආසනයත් එකතු කරලා මේ ජයග්‍රහණේ කොටස් කරුවන් බවට පත් වෙන්න අපි සූදානම් කියන අදිස්ථාන සහිතව අපි ඔක්කොම ජාතික ජන බලයේ ජයග්‍රහණ වෙනුවෙන් එකට වැඩ කරමු කියන ඉල්ලීම කරමින් එසඳා ඔබ හැම දිනාටම ශක්තිය ධෛර්ය ප්‍රාර්ථනා කරමින් අපි ඔබ සමු ගන්නවා ජාතික ජන බලයේට ජය වේවා ඔබ හැම දිනාටම ජය වේවා බොහොම ස්තුතියි